රිවිෂන් එකේ තිබ්බ පළවෙනි පේපර් එකේ ලකුණු ඔයාලට හම්බුනේ ගිය සතියේ තියපු එකේ. හරි. එතකොට ඒකේ ස්ට්‍රක්චර් දෙකෙන් එකක හරි දෙවෙනි ගානේ වචනයක පොඩි වැරද්දක් තිබ්බා. හරි. ඒකත් එක්ක ගානේ අර්ථ පොඩ්ඩක් වෙනස් වෙලා තිබ්බේ. ඒ නිසා අවසානයේදී තීරණය කළා ඔයාලගේ පළවෙනි පේපර් එකනේ. ඒක නිසා ඒ වැරද්දට කාටත් ලකුණු දෙන්න. ඒ ගානේ සම්පූර්ණ ලකුණු ඔයාලා කාටත් දීලා තියෙනවා. රයිට්? හරිද? අහගන්න. ඒ ගානේ සම්පූර්ණ ලකුණු කාටත් දීලා තියෙනවා. ඒ වචනේ වැරද්ද හින්දා. හරි. හරි මේ බලන්න. දැන් එහෙම ලකුණු දීලත් හරි. දැන් වැඩිම ලකුණු 3 දෙනෙක් මම මෙතන අරගෙන තියෙනවා. පේපර්ස් 3ක්. හරි. ඒයි කතාව නැතලා අහගෙන ඉන්න. හරි. හැමෝටම වැඩිපුර ලකුණු එතකොට එනවා ලකුණු MCQ එකකට ලකුණු 2 ගානේ දුන්නේ. ස්ට්‍රක්චර්ඩ් එකකට ලකුණු 10යි. රචනායකට 15යි. එතකොට පුතේ ඔක්කොම එනවා MCQ වලට ලකුණු 60ක් එනවා. ව්‍යුහගත වලට 10 10 20ක් එනවා. රචනා දෙකට 30ක් එනවා. එතකොට ඔක්කොම එනවා 110ක්. මුළු ලකුණු 110න් දීලා ආපහු ඒක 110න් බෙදලා 100න් ගුණ කරලා හරියට 100ට එන විදිහට තමයි ලකුණු හදලා තියෙන්නේ. හරි? රයිට්. එතකොට අර එක ප්‍රශ්නයකටවත් වැඩිපුර බරක් එන්නේ නැති වෙන්නයි එහෙම කරේ. හරි. එතකොට half paper එකක්. එතකොට ඒකට හරියන්න 100ක් හරියන විදිහට තමයි ලකුණු දීලා තියෙන්නේ. හරි? හරි. මේකේ වැඩිම ලකුණු තුන්වෙනියට වැඩිම ලකුණු තියෙන්නේ මගේ නම කියව ගන්න අමාරුයි ටිකක්. සෙනත් රන්දුනු එහෙමද? ඇවිල්ලා නැද්ද? ශෙහාන් රන්දුනුද? යාළුවෙක් කවුරුහරි කියන්නේ? ශෙහාන් රන්දුනු. හරි අප්පුඩියක් ගන්න මොකද අය? රයිට්. හරි. දෙවනියට වැඩිම ලකුණු තියෙන්නේ RG අනුද? නැද්ද? අද නෑ. පළවෙනියට වැඩිම ලකුණු 61 100න් 61යි. හයියෙන් අප්පුඩියක් ගහන්න. භාෂිත අලහකෝ. හයියෙන් අප්පුඩියක් ගහන්න. රයිට්. හරි. අද තියෙන පේපරෙත් හරි වැඩිම ලකුණු ගන්න උපරිම උත්සාහ කරන්න. හරි හරිද? හරි. හරි. දැන් අද ටෙස්ට් එකේ 75 පන්නන්න try එකක් දෙන්න හොඳේ. පුතේ කවුරුත් 70 වගේ පන්න ගන්න පුළුවන් මහන්සි වෙලා. ඒ කියන්නේ මේකයි වෙන්නේ පුතේ පළවෙනි එක උගන්නනකොට උගන්නන දේ අහගෙන ඉන්න. ඒ කියන්නේ හරි මෙහෙම දෙයක්ත් තියෙනවා. හරි දැන් මේ ෆිසික්ස් දන්නව නම් පන්තියට එන්න එපා. දන්නේ නැත්නම් මේ ඇවිල්ලා තියෙන්නේ. හරි දන්නව උනාම පස්සේ තමයි උගන්නන වෙලාවේදී කතා කර කර ඉන්නේ. හරි ඒක නතින්නේ ඌට. හරි එහෙම එපා පුතේ. එහෙම හිටියන් පස්සේ ඔයාට මේක ඉගෙන ගන්න බැරි වෙනවා. නිසා උගන්නන වෙලාවට හොඳට අහගෙන ඉන්න. සුළු කළා උත්තරයක් ගන්න එක නෙවෙයි ෆිසික්ස් කියලා කියන්නේ. මොකද අද මේ උගන්නන ටික ඔයාලට පේපර් එකට මේ විදිහටම ගණන් ටික දෙන්නේ නැහැ. හරි. ඊළඟට ඇප්ලයිඩ් වල වගේ පාර්ට් A ගණන් මේ sorry A type ගණන් B type ගණන් C type ගණනුත් අපේ ළඟ නැහැ. ෆිසික්ස් පේපර් එකට එහෙම නැහැ A type B type කියලා. එහෙම වෙන් කරන්න ගත්තොත් එකම මූලධර්ම වල යෙදෙන ගණන් මිලියන ගණනක් පෙන්වන්න පුළුවන්. එහෙම A type B type ගණන් හදලා මේක කොට දාන්නත් බෑ. ඒ නිසා උගන්නන සිද්ධාන්තේ එතෙන්දී කතා කරන මේ මූලධර්ම හරියට ඔලුවට දාගන්න ඒකයි විය යුතු දේ. හරිද? හරි දැන් ඒක කියද්දිත් අර ෆිසික්ස් හොඳට දන්න දරුවෝ දෙසුත් කතා කර කර ඉන්න. යාලා දන්නවනේ. හරි ගොඩාක්ම දන්නවනම් පන්ති එන්න එපා. ඉතින් වැඩක් නැහැනේ. තේරුමක් නැහැනේ පුතේ. නේ අර දන්නේ නැති යවුන්ට අවිල ඉගෙන ගන්න chance එක දීලා දන්න උන් නවතින්න. ඒක කමක් නැහැ. එහෙම කරදර කරන්න එපා අනිත් අයට. හරි. මොකද එක එක කතා කරනකොට මං ඌට බනින්න ගියත් අනිත් ළමයින්ගේ වෙලාව නාස්ති වෙන්නේ. හරි. ඒ නිසා එහෙම වෙන්න එපා. try කරන්න කොහොම හරි අද පේපරේ ගණන් ටික හදන්න. හොඳ MCQ 30ක් තියෙනවා. අද ටිකක් ධාරා විද්‍යුත් MCQ වැඩි. මොකද ධාරා විද්‍යුතය අද දවසේ කතා කරපුව සහ ගිය සතියේ කතා කරපු ඒවෙන් තමයි ගණන් ටික තියෙන්නේ. හරි. ඊළඟට රචනා පැත්තට ගියාම ද්‍රව ස්ථිතිය හොඳ ගාණක් දීලා තියෙනවා.
හොඳ විදිය ගානක් හොඳට හිතලා හදන්න පුළුවන් ගානක් තියෙන්නේ. යන්ත්‍ර විද්‍යාව ගාන විදිහට තියෙන එක ද්‍රව ස්ථිතිය ගාන. අනිත් එක ධාරා විද්‍යුතිය ගාන සාමාන්‍ය සිද්ධාන්ත වලින් යන ගානක්. හැබැයි පොඩ්ඩක් අර ගිය සතියේ යාන්ත්‍ර විද්‍යාවේ ගානේ වගේ සුළු කිරීමේදී චුට්ටක් ඔයා හිතලා සුළු කරන්න ඕන. තව වැඩි වෙලාවක් නැති නිසා පේපරේට මම කියන්නම් ස්ට්‍රක්චර් දෙකෙන් එකක් එන්නේ මිනුම් උපකරණ වලින්. ඒ මිනුම් උපකරණය වර්නියර් කැලිපරේ නෙවෙයි. හරිද? තෙතණු තුලාව සිවුදණු තුලාවත් නෙවෙයි. හරිද? හරි පොඩි ඉඟියක් දෙන්නේ මේ. හරි. එතකොට ඉතුරු වෙන්නේ ටිකයිනේ බලා ගන්න. රයිට්? හරි. ඉතුරු ස්ට්‍රක්චර් දෙක යාන්ත්‍ර විද්‍යාවෙන් එන්නේ. ඒතකොට යාන්ත්‍ර විද්‍යාවෙන් කිව්වම ද්‍රව ස්ථිතිය සම්බන්ධ ඒවා නෙවෙයි. යාන්ත්‍ර විද්‍යාවේ ඔක්කොම පැට්‍රිකල් 6යිනේ තියෙන්නේ. එතකොට ද්‍රව ස්ථිතිය නොවෙනවා. එතකොට U නලය නෙවෙයි, HR නලය නෙවෙයි. බරයේදු පරීක්ෂණ නලයක් ආධාරයෙන් ජලයක ඝනත්ව සෙවීමත් නෙවෙයි. එතකොට තව ඉතුරු වෙන්නේ යාන්ත්‍ර විද්‍යාව 5යිනේ, තව ඉතුරු වෙන්නේ 2යි. හෙලික්සිය දුන්නේ යාන්ත්‍ර විද්‍යාව නෙවෙයි, දෝලන හතරංග. හරි? තව ඉතුරු වෙන්නේ 2යි. මොකද්ද? බල සමාන්තරාශ්‍රය හෝ ගූර්ණ මූලධර්මය. හරි, මේ දෙකෙන් එකක් තමයි එක ස්ට්‍රක්චර් දෙකක්. හරිනේ? හරි. ඔන්න පොඩි ඉඟි ටිකක් දීලා තියෙන්නේ. වැඩේ යන අතරතුර පොඩ්ඩක් මතක නැත්නම් චුට්ටක් ඒවා කටුසටහනක් හරි ගහගන්න. හරි, ඊළඟට පුතේ පුරුදු වෙන්න මෙහෙමයි. Tamanට සිද්ධාන්ත කොට සමත ගැන පොඩි ෂෝට් නෝට් එකක් ළඟ තියාගන්න. හරි? හරි, එහෙම ලැජ්ජ වෙන්න එපා. හරි? හරිද? අහගන්න. හරි. ඔය විශේෂයෙන්ම සමහර දරුවෝ ඉන්නවා මේ. හරි? ඔය මේක මම මෙහෙම කියන එක වැරදි නෑ. මෙහෙම කියන්න ඕන හින්දායි කියන්නේ. සමහර දරුවෝ ඉන්නවා පුතේ අයිලන් 1 2 3 දිස්ත්‍රික් 1 2 3 එහෙම අරගත්තට පස්සේ දැන් ඔය ගිය සැරේ දිස්ත්‍රික් එහෙම කියන එක හරිය නෑ. ගත්තන් පස්සෙත් ගොඩක් ප්‍රශ්න තියෙනවා. ඒ කියන්නේ ඒ කියන කතාවයි ඇත්ත කතන්දරය අතර ප්‍රශ්න තියෙනවා. මෙතන දන්න දරුවෝ ඇති, නොදන්න දරුවෝත් ඇති. ඉතින් ඒක මට අදාළ නැති හින්දා මම ඒක කතා කරන්නේ නෑ. නමුත් ඔය ගොඩක් අය පුතේ අර අනිත් අයට හරි මොටිවේෂන් එකක් දෙන්නේ නෑ. සමහර අය කියනවා අපි මෙහෙමයි උදේ රෑ 10ට නිදාගත්තේ. උදේ 6ට නැගිට්ටේ. පොයට පන්සල් ගියා. 4 පොයටම සිල් අරගත්තා. අල්ලපු ගෙදර නංගි මල්ලි එක හැමදාම හවසට බෝල් ගැහුවා. එහෙම කළා තමයි අයිලන්ඩ් රෑන්ක් එක දැම්මේ කියලා. හරි. විෂයට ගියේ එක පන්තියකට විතරයි. හරි. එහෙම කියනවා. නමුත් පුතේ ඇත්ත කතන්දර එතනින් ගොඩක් එහා වෙනස්. සමහර දරුවෝ අසීමිත විදියට මහන්සි වෙලා තමයි ප්‍රතිඵලවලට යන්නේ. නමුත් මම දන්නේ නැහැ සමහර අය කතා කරන්න ගියාට පස්සේ එන අමුතු ලස්සන කතාවක් තමයි අර නිකන් තමන් පොර වෙන විදිය කතාවක් තමයි කියන්නේ. හරි. නමුත් ඒකට අහු වෙලා ඒ විදියට යන්න එපා. වරදින්නේ ඔයාලටයි. හරි. ඔය ගොඩක් ඇවුන් ඉන්නවා පුතේ බයෝ එම කරන පාස් පේපර්ස් පොතේම 20 වතාව 30 වතාව ගලන. නමුත් එයාලා ඇහුවට අනිත් කෙනාට කියන්නේ නැහැ. හරි. ඒ සමහර දරුවන් ගැටි ඉතින් සමහර අය කැමති නැතුව ඇති තමන් මහන්සි වෙච්ච එක කියන්න. ඉතින් ඒක යාළගේ කැමැත්ත නෙන්නේ. අපිට ඒකට මුච් කියන්න බෑ. නමුත් මං කියන්නේ ඒක අහලා සමහරක් උන් හිතාගෙන ඉන්නව එහෙම කරලා ගොඩ යන්න. හරි. ප්‍රායෝගිකව ඒක කරන්න අමාරු වැඩක්. ඒ නිසා හොඳට තේරුම් ගන්න අසීමිත කැපකිරීමක් අසීමිත මහන්සි වීමක් තුල තමයි පුතේ හොඳ ප්‍රතිඵලයක් ගොඩ නැගෙන්නේ. හරි. ඒකට ගොඩාක් මහන්සි වෙන්න. මහන්සි වුන් නැතොත් මේ වැඩේ අමාරු වෙනවා. හරි. මහන්සි වෙලා වැඩේ ගොඩ දාගත්තොත් කොහොම හරි ඔයාලගේ මේ දක්වා ඒ කියන්නේ අවුරුදු 18ක් ඉගෙන ගත්ත එක පාසල් ජීවිතය සාර්ථකව නිම කරලා විශ්වවිද්‍යාලයට ඇතුල් වෙන්න පුළුවන්. කියන්නේ අවුරුදු ඇත්තටම උසස් පෙළ ෆේල් වුණොත් අර එක වසරේ ඉඳන් ඉගෙන ගත්ත ටික වැඩක් නැහැ. උසස් පෙළ ෆේල් වුණොත් එක වසරේ ඉඳන් ඉගෙන ගත්ත ටිකම වැඩක් නැහැ. ඔගේ තමයි ඉතින් හරි. ඒ නිසා කොහොම හරි මහන්සි වෙලා වැඩ කරමු. රයිට්. අපි යමු ටියුට් එකට. ටියුට් එකේ හදා හිටියේ අපි 19 වෙනි ගානනේ. 19. ඔව් 19 වෙනි ගානේ පුතේ අපිට දීලා තියෙනවා සිම්පල් R ප්‍රතිරෝධ 2 R ප්‍රතිරෝධ සෙට් එකක් නේද? හරි. අපි අඳිමු බලන්න රූප සටහන. ටියුට් එක තිබ්බා.
රයිට් හරි බලන්න පුතේ. මෙන්න මේ විදිහේ ප්‍රතිරෝධ පද්ධතියක්නේ අපිට දීලා තියෙන්නේ. දෙහිවලනේ. රයිට් කොහේ ඉස්කෝලේකටද යන්නේ? කොහෙද ඉස්කෝලේ? හරි පුතේ දෙහිවල HND එකේ අයියලා අක්කලා ටිකක් ඇවිල්ලා තියෙනවා. අනුරාධපුර පැත්තේ ඉස්කෝලේකට පොඩි උදව්වක් කරන්න. හරි. ඉතින් ඒකට ඔයාලගෙන් උදව්වක් බලාපොරොත්තු වෙනවා. හරි. පුළුවන් දරුවෝ ස්ටිකර් එකක් අරගෙන එයාලට හෙල්ප් එකක් දෙන්න. පුළුවන් දරුවෝ ස්ටිකර් එකක් අරගන්න.
සද්ද නවත්තන්න පුතේ. රයිට් හරි. හරි හරි. මේ බලන්න පුතේ. හරි. සද්ද නවත්තන්න. හරි කොහොම හරි ඉගෙනගෙන මහන්සි වෙලා කැම්පස් යන්න. එතකොට පුළුවන් එයත් එක්ක ස්ටිකර් විකුණන්න යන්න. හරි. රයිට්. මේ බලන්න. හරි. පුතේ RR සමග කීයද? ඒයි. දැන් ඉගෙන ගත්තේ නැතොත් දෙන්නත් එක්ක රටකජු හරි මොනවා හරි විකුණන්න වෙන්නේ. අහගෙන හිටහල්ලා. RR කීයද? RR 2R. මේ දෙන්න වෙනුවට දාන්න පුළුවන් පුතේ 2R එක්කෙනෙක්. 2R කීයද? 2R සද්ද ඇහෙන්නේ නැද්ද? 2R R 2R R ඒ ආරුයි මේ ආරුයි ඉන්නේ කොහොමද? මේ ඒ ආරුයි මේ ආරු. දැන් මේ දෙන්න වෙනුවට දාන තනි එක්කෙනා නෙමේ. හරි. පුතේ අහගෙන ඉන්න. මේ 2R දෙන්න වෙනුවට මේ R දැම්මා. ඒ ආරුයි මේ ආරුයි ඉන්නේ කොහොමද? ඒ ආරුයි මේ ආරුයි ඉන්නේ කොහොමද? ශ්‍රේණිගතව. එහෙනම් RR මෙතන සමග කීයද? 2R. එහෙනම් මෙතන සමගනවා පුතේ 2R මෙන්න මෙහෙම. මේ 2Rයි මේ 2Rයි කීයද? R. එතකොට මේ 2Rයි මේ 2Rයි R වෙනවා. ඒ කියන්නේ මෙතන ඉඳන් මෙතෙන්ටනේ R එක. මම ඒක අඳින්නම් මෙහෙම පැත්තෙන් ඉඩ මදිනේ මට නැත්නම්. මෙහෙම අඳින්නේ හොඳේ. R. එතකොට මේ ආරුයි කොහොමද ඉන්නේ දැන්? මේ හැම තිස්සෙම පුතේ දැන් මේ දෙන්න වෙනුවට මෙයා දැම්මම මේ දෙන්න තව දුරටත් නෑ. හරි? මේ දෙන්න වෙනුවට මේ සිම්පල් R දැම්මම තව දුරටත් මේ පැත්ත ටික නෑ. මේ ආරුයි වෙනුවට මේ 2R දැම්මම මෙතනින් මෙහා පැත්තේ සෙට් එක නෑ. ඒ සෙට් එක වෙනුවට තමයි මෙයා ඇවිල්ලා ඉන්නේ. මේ 2R වෙනුවට R දැම්මම මෙන්න මේ R දැම්මම මේ දෙන්න තව දුරටත් නෑ. මේ ආරුයි වෙනුවට ආයි දාන්න පුළුවන් පුතේ මට 2R එකක්. මං ඒක මේ පැත්තෙන් අඳින්නේ නැතුව මේ මෙතන ඉඳන් මෙතෙන්ටනේ තියෙන්නේ. මෙතන ඉඳන් මෙතෙන්ටනේ මෙහෙන් අඳින්නම්. එහෙනම් මේ 2Rයි මොකද වෙන්නේ? ආපහු R වෙනවා. ඒක මම මේ හරියට සම්බන්ධ කරන්නම් ඔන්න. මේ ආරුයි මොකද වෙන්නේ? ආයි 2R වෙනවා. මේ ආරුයි ආයි 2R වෙනවා. මෙතන ප්‍රතිරෝධි පුතේ මෙතන මුල් එක මෙතන එක 2R එකක් දීලා තියෙනනේ. මෙතන 2R ඉන්නේ. හරි. ඒතකොට අවසාන වශයෙන් පුතේ මෙන්න මේ ආරුයි 2R වුණාම අවසාන වශයෙන් මේ ආරුයි 2R වුණාම ඒක තියෙන්නේ මෙතන ඉඳන් මෙතෙන්ටනේ. හරිද? ඒකත් මම මේකේ අඳින්නම් මෙහෙම මේ පැත්තේ 2R. දැන් මොකද කරන්න පුළුවන් අපිට? මේ 2Rයි මොකද වෙන්නේ? ආයි R වෙනවා. හරි. ඒකෙන් මම වෙන රූප සටහනකට යනවා මේ. ඒතර ඒ රූප සටහනට ගියාම මට මෙන්න මෙහෙමනේ එන්නේ. මෙතන ඉන්නවා පුතේ 4R. මෙතන ඉන්නවා 2R. මෙතන ඉන්නවා කීයක්ද? 2R කියන්නේ සමග කීයද? R. මෙතන ආපහු 2R. මේ පැත්ත B. මේ පැත්ත A. මෙතන 6යි වෝල්ට්. දැන් මෙතනින් එහාට ගාන හදන්නේ කොහොමද? පුතේ මෙතනින් එහාට ගාන හදන්නේ කොහොමද? මෙතන මැද එකක් තියෙනවා තවනේ. මැදක් තියෙනවනේ R එකක්. මේ දැන් මට කියන්න මෙයා සහ මෙයා ශ්‍රේණිගතයිද සමාන්තරගතයිද? නෑ ශ්‍රේණිගතත් නෑ. මෙයා සහ මෙයා ඒත් බෑ මැදින් පාරක් තියෙන. මෙයා සහ මෙයා ශ්‍රේණිගත බෑ.
මේකේ පුතේ මේ සැකැස්මේ කිසිම ප්‍රතිරෝධයක් ශ්‍රේණිගතවවත් සමාන්තරගතවවත් නැහැ. එහෙනම් මෙන්න මේ වගේ ප්‍රතිරෝධ පද්ධතියක් සුළු කරන්න අපි වෙනම ක්‍රමවේදයක් ඉගෙන ගන්න ඕන. හරි. මේකෙදි පුතේ අපි කියනවා මෙන්න මේකට ත්‍රිකෝණාකාර ප්‍රතිරෝධ සැකැස්ම. මේ ත්‍රිකෝණයක් විදියට නේද සෙට් වෙලා තියෙන්නේ. ඔව් මේ වගේ ත්‍රිකෝණාකාර ප්‍රතිරෝධ සැකැස්මක් ආවොත් ඒක සුළු කරන්න පුළුවන් ක්‍රම කිහිපයක් අපි කතා කරනවා. ඒකෙන් පළවෙනි ක්‍රමය තමයි වින්ස්ටන් සේතු මූලධර්මය. හැබැයි වින්ස්ටන් සේතු මූලධර්මය යොදන්න නම් මෙන්න මේ ත්‍රිකෝණාකාර ප්‍රතිරෝධ පද්ධතිය යම්කිසි අවශ්‍යතාවයක් සම්පූර්ණ කළ යුතුයි. හරි? සම්පූර්ණ කළ යුතුයි කියන්නේ මෙන්න මෙහෙමයි පුතේ. වින්ස්ටන් සේතු මූලධර්මයේදී කියනවා ප්‍රතිරෝධ පද්ධතියක. හරි? වල්ටියුට් එකේ පෙළ ගන්න 12 වෙනි පිටුවේ තියෙනවා වින්ස්ටන් සේතු මූලධර්මය. මෙන්න මේ වගේ ප්‍රතිරෝධ පද්ධතියක් තිබ්බොත් සේතුවක් විදියට ඔන්න ඔහොම ප්‍රතිරෝධ පද්ධතියක් තිබුණොත් හරි ඔය විදිහේ ප්‍රතිරෝධ පද්ධතියක් තිබ්බොත් PQ බෙදීම PQ සහ RS මැද තියෙනවා T AB CD හරි ඔය වගේ ප්‍රතිරෝධ පද්ධතියක් තිබ්බොත් පුතේ අහගන්න සද්දනවත්තන්න වින්ස්ටන් සාමිවරයා මතයක් ඉදිරිපත් කරන මේක මෙයා පරීක්ෂණාත්මකව හොයාගන්න කරුණක් මෙයා ඉදිරිපත් කරන පුතේ ඔහොම ප්‍රතිරෝධ පද්ධතියක මේ පැත්තේ තියෙන ප්‍රතිරෝධ දෙක අතර අනුපාතය කියන්නේ P බෙදීම Q කියන එක සමාන වුණොත් එහා පැත්තේ ප්‍රතිරෝධ දෙක අතර අනුපාතයට R බෙදීම S කියන අනුපාතයට මේ ප්‍රතිරෝධ දෙක අතර අනුපාතය මේ ප්‍රතිරෝධ දෙක අතර අනුපාතයට සමාන වුණොත් පුතේ ඔය C කියන ලක්ෂයේ සහ D කියන ලක්ෂයේ විභව සමානයි කියලා. ඒ කියන්නේ VC සමානයි කාටද? VD ට. විස්ටන් සේතු මූලධර්මයේදී කියනවා මෙන්න මේ වගේ ප්‍රතිරෝධ පද්ධතියක P බෙදීම කිව්ව මේ පැත්තේ ප්‍රතිරෝධ අනුපාතේ මේ පැත්තේ ප්‍රතිරෝධ අනුපාතේ ප්‍රතිරෝධ අතර අනුපාත සමානයි නම් මෙතනයි විභව සමානයි කියලා. අන්න එතකොට අපිට තර්කයක් ගේන්න පුළුවන්. මෙතනයි විභව සමානයි නම් මේ ප්‍රතිරෝධය හරහා ධාරාවක් යයිද? විභව සමානයි නම් ධාරාවක් යන්න විදියක් නැහැ නේ පුතේ. විභව අන්තරයක් තියෙන්න ඕන ධාරාවක් යන්න. හරි. ඒ කියන්නේ මෙතනයි විභව සමානයි නම් මේක හරහා ධාරාවක් යන්නේ නෑ මේක හරහා ධාරාවක් යන්නේ නෑ. හරි. දැන් ඔන්න මම මේ අහන ප්‍රශ්නෙට හොඳට උත්තරයක් දෙන්න. මේ ප්‍රතිරෝධය හරහා ධාරාවක් යන්නේ නැත්නම් මෙයා මේ ප්‍රතිරෝධය අගය මං ගොඩාක් වැඩි කරා කියලා මේ පද්ධතියේ ගලන ධාරාවට බලපෑමක් වෙනවද? වෙන්නේ නෑ. මේ ප්‍රතිරෝධයේ අගය ගොඩාක් අඩු කරා කියලා පද්ධතියේ ගලන ධාරාවට බලපෑමක් වෙනවද? නෑ. ඇයි ඒක හරහා ධාරාවක් යන්නේ නෑනේ. නිකන් හිතන්න පුතේ පාරවල් ටිකක් තියෙනවා. ඒ පාරවල් ටිකේ මිනිස්සු යන්නේ නැති පාරක් තියෙනවා. ඒ පාර අපි වැහුවයි කියලා මිනිස්සුන්ගේ ගමනාගමනට බාධාවක් වෙන්නේ නෑ. ඒ වගේම අර යන්නේ නැති පාර ලොකු කරලා කාපට් කරලා හැදුවයි කියලත් අර මිනිස්සුන්ගේ ගමනාගමනට ඒකෙන් යහපතක් වෙන්නේ නෑ. ඒ වගේ තමයි. දැන් මේ මෙතනයි විභව සමානයි නම් මේක හරහා ධාරාව යන්නේ. ධාරාව යන්නේ නැත්නම් ওই ප්‍රතිරෝධය වැඩි කරත් එකයි අඩු කරත් එකයි ඕක තිබ්බත් එකයි නැතත් එකයි. පරිපතේ ධාරා ගැලීමට එකෙන් බාධාවක් වෙන්නේ නෑ. එහෙනම් පුතේ VC VD ට සමානයි නම් මෙන්න මේ ප්‍රතිරෝධය හරහා ධාරාව යන්නේ නෑ. ධාරාව යන්නේ නැත්නම් එතනින් පස්සේ ඔය ප්‍රතිරෝධය නැතුව අපිට හිතන්න පුළුවන්. ඔතනින් පස්සේ අපිට මේ ප්‍රතිරෝධ පද්ධතිය ඒ ප්‍රතිරෝධය නැතුව හිතන්න පුළුවන්. එතකොට තියෙන වාසිය මොකක්ද? එතකොට තියෙන වාසිය පුතේ P හා R ශ්‍රේණිගතයි කියලා හිතන්න පුළුවන්. Q හා S ශ්‍රේණිගතයි කියලා හිතන්න පුළුවන්. හිතලා අපිට ප්‍රතිරෝධ පද්ධතියේ සමකේ හොයන්න පුළුවන්. හරි. මෙයාලා ශ්‍රේණිගතයි කියලා ගන්න පුළුවන්. මෙයාලා ශ්‍රේණිගතයි කියලා ගන්න පුළුවන්. ඔන්න ඕක තමයි මේකේ තියෙන වාසිය. දැන් බලන්න මෙතෙන්ට ඇවිල්ලා ඔය කියන මූලධර්මයට එකඟයිද මේ? 2R බෙදීම 4R සමානයි නේද පුතේ? R බෙදීම 2R. අනුපාත එකයි නේද? 2 බෙදීම 4 කියන්නේ 1 බෙදීම 2යි. R බෙදීම 2R ඒත් 1 බෙදීම 2යි. එහෙනම් වින්ස්ටන් මූලධර්මයට අනුව මේ මැද ප්‍රතිරෝධය තිබ්බට වැඩක් තියද? වැඩක් නෑ. එහෙනම් මේක අපිට අයින් කරන්න පුළුවන්. මෙයා අයින් කරන්න පුළුවන්. එයා අයින් කරොත් මොකද වෙන්නේ පුතේ මේ?
එයා අයින් කරොත් මොකද වෙන්නේ? මං ගාන උඩ පැත්තට හදාගෙන යන්නම් ඉඩමදි හින්දා මෙහි. මෙයා අයින් කරොත් දැම්මට ගන්න පුළුවන් මෙහෙම මෙතන ඉන්නවා 2R කෙනෙක් මේ පැත්තට ඉන්නවා R කෙනෙක්. මෙතන ඉන්නවා 4R කෙනෙක් මේ පැත්තේ ඉන්නවා 2R කෙනෙක්. ඕකට දීලා තියෙනවා කොච්චර විභවයක්ද? 6 වෝල්ට් විභවයක්. අපි ටක් ගාලා සමකේ හොයලා දාමු. පුතේ 2R කියන්නේ 3R. ශ්‍රේණිගතයි නේද දෙන්න. මේ 2R 4R කියන්නේ සමකේ කීයද? 6R. එහෙනම් දැම්මට මේ පද්ධතිය අඳින්න පුළුවන් මෙන්න මෙහිම. උඩ පැත්තේ ඉන්නවා පුතේ කීයක් කෙනෙක්ද? 3R කෙනෙක්. යට පැත්තෙන් ඉන්නවා කීයක් කෙනෙක්ද? 6R කෙනෙක්. මෙතන සමග කීය දෙන්නේ පුතේ? ගුණිතයේ බෙදීම එකතුව ගන්න. 6 වරක් 3 බෙදීම 6 ධන 3 කීයද? 6 වරක් 3 18යි. 6 ධන 3 9. 18 9න් බෙදුම 2යි. එහෙනම් මට එනවා පුතේ මෙතන සමකේ මේ දෙන්නගේ සම කියනවා. මේ ප්‍රතිරෝධ දෙක කීයද? 2යි R. දැන් මට ලියන්න පුළුවන් මෙන්න මෙහෙම. මේ පද්ධතිය මට අඳින්න පුළුවන් පුතේ මෙහෙම 6 වෝල්ට් කෝෂයක් තියෙනවා. මෙතන ප්‍රතිරෝධය කොච්චරයිද? 2R. දැන් දරුවනේ මේ කෝෂය නිසා මේ පද්ධතිය හරහා ගලන ධාරාව අපි හිතමු I කියලා. මේක හරහා ගලන ධාරාව අපි I කියලා හිතමු. දැන් මේ කෝෂයේ විභවය 6 වෝල්ට් නම් මේ ප්‍රතිරෝධය හරහා කොච්චර විභවයක් තියද? මේ කෝෂයෙන් නැති කරපු විභවාන්තරය කීයද? 6 වෝල්ට් නේ. එහෙනම් මට පුළුවන් නේද පුතේ V = IR දාන්න. V = IR දැම්මොත් විභවය 6 වෝල්ට් ගලන ධාරාව දන්නේ නැහැ ප්‍රතිරෝධය 2R. එහෙනම් අපිට එනවා I = 6 වෝල්ට් බෙදීම 2R කියලා. ඒ කියන්නේ I = 6 දෙකට බෙදුනොත් පුතේ 3 බෙදීම R කියලා අපිට එනවා ධාරාව සඳහා ගේ. හරි? 3 බෙදීම R කියලා. ඉතින් R ට අගයක් දීලා තිබ්බනම් මේක තව ටිකක් සුළු කරන්න තිබ්බා. පැහැදිලිද මේ කරපු වැඩේ? හරි. වින්ස්ටන් හේතු මූලධර්මය අපි තව ටිකකින් ඉගෙන ගන්න. ඉස්සර වෙලා මේ ගාන හදාගෙන ඉවර කරගන්න. හරි? 19 වෙනි ගානේ වැඩ ඉවර කරගන්න. ඉවර කරගෙන අපි යමු පුතේ වින්ස්ටන් හේතු මූලධර්මය කියන එක සාකච්ඡා කරන්න. දරුවනේ ඉක්මන් කරමු. මේ පැත්ත විතරයි ලියා ගන්න. ඉක්මනට හදා ගන්න ගාන. පුතේ සද්ද නවත්තලා ඉක්මන් කරලා මේ පැත්ත හදා ගන්න. හරිද? ස්ට්‍රක්චර් එකට ගිය සතියේ ලකුණු දෙනකොට ස්ට්‍රක්චර් එක ලියන්න try කරලා තිබ්බේ නැතොත් අර ලකුණු දීලා නැහැ. හරි? ඕ ඒ ලියන්න try කරලා තියෙන්න ඕන. නැතුව එහෙම නිකන් දෙන ලකුණු නිකම්ම දෙන්නේ නැහැ. හොඳේ? හරිද? මොකද විභාගෙදිත් එහෙම අවස්ථා කීපයක් වෙලා තියෙනවා ෆිසික්ස් පේපර් එකේ. එතෙන්දී ලකුණු දීලා තියෙන ප්‍රශ්නයට පිළිතුරු. ඒ කියන්නේ ඒ කොටස ප්‍රශ්නේ හදන්න හදපු අයට විතරයි ඒ කොටසේ ලකුණු හම්බෙන්නේ නැති. උන්ට ලකුණු දෙන්නේ නැහැ. හරි? ඒතර මොකක්ම හරි try එකක් දීලා තියෙනවා කියන එක පේන්න ඕන. වෝල්ට් ඕනේ. වෝල්ට් එක කියන්නේ බා. වෝල්ට් එක කියන්නේ. රයිට්. දරුවනේ වැඩේ කරන් යමු. මොකක්ද ඒ කරපු වැඩේ? දැන් ඔය නම තියෙන ටික ඉරලානේ. දැන් මේක ලස්සනයි ඔබ කියන්නේ. ඈ? හරි ඌ කෙල්ලට දෙන එක හරි පුතේ. මං හරි මේ මොකද්ද මේ කරලා තියෙන්නේ?
දරුවෝ ඉක්මන් කරමු. මොකද තියෙන්නේ? මොනේ වෙන්නද තියෙන්නේ? හරි හරි බලලා දෙන්න. දැන් කන බලන්න දරන්නේ. හරි දරුවනේ වැඩේ කරමු. මේ පස්දුරට මොකක් කියලා දීපන්. හරි පස්දුරට දෙන්න හොඳ මට නන්ද ගන්න. මට ඕක අතෙන්ට යනකොට මතක නැහැ මොන ටිකද කියලා. එයි අතෙන්ට දැන් අරුටක් මතක නැහැ නු වැඩගෙන ඉන්නේ. ඉන්ටර්වල් එක දුන්නා ඉන්ටර්වල් එක දෙන්න කියලා. රැයි ඉන්නවද? එහෙනම් මොකද? නැත්නම් දැන් රෙස්ට් එකේ නේද? බඩ අහලා බලන්න. රයිට්. හරිද පුතේ ඉක්මන් කරමු. උඹ එහෙම කරන්නේ නැහැ කියලා මන් දන්නවා. හරිද ගන්න හැදුවද? වින්ස්ටන් සේතුවේම වුණුන්නේ නැහැ. හරිද දරුවනේ? හරිද? හරි. දැන් ඔයාලටත් කැම්පස් ගියාම අහම ස්ටිකර් විකුණන්න යන්න වෙනවා හොඳ. දැන් එහෙම ස්ටිකර් විකුණලා ප්‍රොජෙක්ට් එකක් කරන්න පුළුවන්ද? සාමාන්‍යයෙන් අපි ගිහිල්ලා එකතු කරලා තියෙන පුතේ ලක්ෂ 30 වගේ හරි. ලක්ෂ 30 වගේ. අපිට වැඩි ලොකුයි පේරාදෙනිය බැච් එක ගත්තම් පේරාදෙනිය වුන් සාමාන්‍ය ලක්ෂ 40ක් 50ක් විතර එකතු කරන එක සැරේට. මුළු ලංකාවෙම යනවා. මෙහෙම ඒ වගේ මානසිකත්වයක් තියෙන කෙනෙකුට ඔතෙන්ට යන්න බෑනේ. හරි ලකුණු කීප ඉවරයි. රයිට් හරි නේද පුතේ? හරි. අපි යමු වින්ස්ටන් සේතු මූලධර්මයේ තියෙන පැත්තට මී. දෙන්න බෑ. අරුට මොකද වෙලා තියෙන්නේ? හරි එන්න. හරි අපි යමු පුතේ. වැඩි ඉවරයිද? වැඩි ඉවරයිද පුතේ? ඔහොම බෑ තාරුණ්‍යයේ ජවය. යකෝ මේ අනාගතේ මේ රට බාර ගන්න ඉන්න පිරිස නේද? දැන් අනුර කුමාර සහෝදරයට හයියක් වෙන්න යන්නේ නැද්ද? ඔහොම බෑ. හරි. රයිට් හරිද පුතේ? හරි. හරිද දරුවනේ? හරි අපි යමු පුතේ. 12 වෙනි පිටුව වින්ස්ටන් සේතු මූලධර්මයේ කියන තැනට එන්න ලියන්න මෙහෙම. රූපය දක්වා ඇති. එතන රූප සටහන උඩින් නෝට් එක දෙන්නේ. වින්ස්ටන් සේතු මූලධර්මය කියන තැන 12 වෙනි පිටුවේ වින්ස්ටන් සේතු මූලධර්මය. The Winston Bridge. ලියන්න එතන සටහනක් මෙහෙම. රූපයේ දක්වා ඇති ආකාරයේ සේතු පරිපතයක P බෙදීම Q සමානයි R බෙදීම S නම්. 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 VC සමානයි VD වේ.
VC සමානයි VD වේ. VC සමානයි VD වේ. එවිට C හා D අතර ඇති කැපිටල් T ප්‍රතිරෝධය හරහා ධාරාවක් නොගලන බැවින් එම ප්‍රතිරෝධය නොසලකා සමක ප්‍රතිරෝධය සෙවිය හැක. හරි නේද පුතේ? 12 වෙනි පිටුවේ අපි කිව්වේ වින්ස්ටන් සේතු මූලධර්මය කියන තැනයි මේ සටහන ලියා ගන්න කියලා. හරි. රූපේ දක්වා ඇති ආකාරයේ සේතු පරිපථයක P බෙදීම Q සමානයි R බෙදීම S නම් VC සමානයි VD වේ. එවිට C හා D අතර ඇති කැපිටල් T ප්‍රතිරෝධය හරහා ධාරාවක් නොගලන බැවින් එම ප්‍රතිරෝධය නොසලකා සමග ප්‍රතිරෝධය සෙවිය හැක. හරි. පුතේ මෙන්න මේ ටික ලකුණු කරගන්න ඒ රූප සටහනේ C හා D ලක්ෂ ලකුණු කරලා තිබ්බේ නැහැ. CD ලකුණු කරගන්න. මෙතෙන්ට යනකම් යන්න. හරි. මෙතනින් පස්සේ එක හදනකොට අපි නිකන් හිතමුකෝ මෙන්න මේ දෙන්න R1 කියලා මේ දෙන්න R2 කියලා. එහෙම වුණොත් පුතේ ඔතනින් පස්සේ පරිපථය එන්නේ මේ විදිහට. හරි ලේසි. හරිද? මේ තියෙන්නේ R1 කියන එක. මේ තියෙන්නේ R2 කියන එක. හරි. මෙන්න මේ ටික ලියාගන්න. මේ රූප සටහන ඇඳලා තියෙන්නේ ඔයාලගේ CD ලක්ෂ ලකුණු කරගන්න T ප්‍රතිරෝධය රතු පෑනෙන් කපන්න. කපලා ඔන්න ඔය විදිහට රූප සටහන ඇඳගන්න. රයිට් හරි. එතකොට ලබන සතියේ බ්‍රහස්පතින්ද පුතේ හරි දැන් මේ අපි සමග ප්‍රතිරෝධය හොයන එක පටන් ගත්ත විතරයි අද දවසේ. හරි. ලබන සතියේ ඉතා දරුණු මට්ටමේ ගණන් කීපයක් හැදෙනවා. හරි. හරි. ඒ නිසා ෆිසිකල් සහභාගී වෙන්න උපරිම උත්සාහ කරන්න. එතකොට නොතේරෙන දෙයක් ඔයාලට අහගන්න පුළුවන්. හරිද? නිසා ලබන සතියේ අනිවාර්යයෙන්ම ෆිසිකල් සහභාගී වෙන්න උපරිම උත්සාහ කරන්න. ගම් වතුර ගලයි කියලා හිතෙතොත් ඊට කලින් දවසේ ගම් වතුරට යට වෙන්නේ නැති පැත්තක නෑදෑ ගෙදරක නවතින්න. කැපකිරීම කරනවා කියන්නේ ඒකට. රයිට්? කතා නවත්තන්න පුතේ. රයිට් පුතා අතන වාඩි අතන නෑ අතන යන්න කියලා කිව්වේ කීපේ පල්ලයට ගෙන ගන්න බෑ යන්න අතන
ඉක්මනට යන්න පුතේ. රයිට් හරිද පුතේ? කවුරුත් ලියාගෙන ඉවරයිද? තාම ලියනවා. රයිට්. එන්නේ ඊළඟ මාතෘකාවට. වින්ස්ටන් සේතු මූල ධර්මය සත්‍ය බව පෙන්වීම. ඔන්න බලන්න මේ වගේ ගානක් හදන විදිය. හරි. හරි දරුවනේ. ඔන්න අපි වින්ස්ටන් සේතු මූල ධර්මය කතා කරා. දැන් අපි යන්නේ ඒක සත්‍යයි කියලා පෙන්වන්න. හරි මේ බලන්නකෝ. හරි මේ බලන්න පුතේ. මේක ඒ කියන්නේ මේ වින්ස්ටන් සේතු මූලධර්මයේ පරීක්ෂණාත්මකව හොයාගන්නකොට මේක හොයාගත්තේ මෙන්න මේ විදිහේ පරීක්ෂණයක් කළා. වින්ස්ටන් සාමිවරයා කරේ පුතේ ඔහොම ප්‍රතිරෝධ පද්ධතියක් අරගෙන මේ වගේ ප්‍රතිරෝධ පද්ධතියක් අරගෙන එයා ගැල්වනෝමීටරයක් ඒ කියන්නේ ධාරාව යනවද කියලා මනින්න පුළුවන් උපකරණයක්. ගැල්වනෝමීටර එක ධාරාව ගලනවා නම් බලා ගන්න පුළුවන්. ඔහොම මැදට හයි කරගෙන එයා කරේ ප්‍රතිරෝධ මාරු කර බැලුවා. ප්‍රතිරෝධ මාරු කර බලනකොට එයා හරි විශේෂිත අවස්ථාවක් දැක්කා. මේ පැත්තේ ප්‍රතිරෝධ අතර අනුපාතයි මේ පැත්තේ ප්‍රතිරෝධ අතර අනුපාතයි සමාන වෙන වෙලාවේදී ගැල්වනෝමීටරේ පාඨාංකය ශූන්‍ය වෙනවා කියලා පුතා. නැගිටින්නකෝ. අර පැත්තෙන් ගිහවරි. හරි? මේ පැත්තේ ප්‍රතිරෝධ මේ ප්‍රතිරෝධ දෙක අතර අනුපාතයි මේ ප්‍රතිරෝධ දෙක අතර අනුපාතයි සමාන වෙනකොට යා දැක්ක මොකද්ද? ගැල්වනෝමීටරේ හරහා ධාරාවක් යන්නේ නැහැ කියලා. ඕක තමයි වින්ස්ටන් සාමිවරයා මේ වැඩේ කරපු විදිය. ප්‍රතිරෝධ අතර අනුපාත වෙනස් කර බැලුවා. මෙතනයි ධාරාව නොයන අවස්ථාවක්. ධාරාව යන්නේ නැහැ කියන්නේ පුතේ මේ දෙක අතර විභවය කීයද? ධාරාවක් යන්නේ නැහැ කියන්නේ C වලයි D වලයි විභව. ධාරාවක් යන්නේ නැහැ කියන්නේ මේ ලක්ෂ දෙක අතර විභව සමානයි කියන එක. හරි ධාරාවක් යන්නේ නැහැ කියන්නේ මේ ලක්ෂ දෙක අතර විභව සමානයි කියන එක. දැන් වින්ස්ටන් සාමිවරයා ප්‍රතිරෝධ මාරු කර මෙතන විභව සමානයි කියන එකනේ හොයාගත්තේ. ප්‍රතිරෝධවල අගයන් මාරු කර බැලුවා විභව සමාන වෙන අවස්ථාව ලැබෙන්නේ කොයි වෙලාවෙද කියලා. ඒක පුතේ ප්‍රායෝගිකව පරීක්ෂණයක් කරන වෙලාවකදී අපිට කරන්න පුළුවන් ප්‍රතිරෝධ මාරු කර C හා D ලක්ෂවල විභව සමාන වෙන්නේ මොන අවස්ථාවේද කියලා හොයන එක. හැබැයි දැන් අපි ලෝක පොතේ ගානක් විදියට හදනකොට ඔය වැඩේ කරන්න බෑනේ. එතකොට එක ප්‍රතිරෝධ දා ගාන සැරින් සැරේ හදන්න ඕනනේ. ඔය එක සංකීර්ණ වැඩක්. ඒ නිසා වින්ස්ටන් සාමිවරයා මේක පරීක්ෂණාත්මකව කරේ ප්‍රතිරෝධ අතර අනුපාතය සමාන වෙනකොට C හා D ලක්ෂවල විභව සමාන වෙනවා කියලා පෙන්නලා. මේක අපිට පොතේ ඔය පැත්තට කරන්න බෑ. අපි කරන්නේ ඔක අනික් පැත්තට. මොකද්ද? අපි කරන්නේ C හා D වල ලක්ෂවල විභව සමානයි නම් ප්‍රතිරෝධ අතර අනුපාතය සමානයි කියලා පෙන්නනවා. සාමිවරයා කරේ කොහොමද? ප්‍රතිරෝධ අතර අනුපාතය සමානයි නම් C හා D ලක්ෂවල විභව සමානයි කියලා පෙන්නපු එක. නමුත් ඒක ප්‍රායෝගිකව පොතේ ලියලා කරන්න බෑ. ඒක පරීක්ෂණාත්මකව ප්‍රතිරෝධ අපිට එකින් එක දදා බලන්න පුළුවන්. ඒක වෙන කතාවක්. නමුත් ගානක් විදියට හදනකොට එහෙම නැත්නම් සිද්ධාන්තමය විදියට මේක ඔප්පු කරනකොට ප්‍රතිරෝධකින් එකට ගාන හදන්න ගියොත් පුතේ ගණන් 50 කටක් හදන්න වෙනෝනේ. ඒක පැට්‍රිකලි නෑනේ. තේරුණාද? ඒ නිසා මේක අපි ඔප්පු කරන්න යන්නේ අනිත් පැත්තට. හරි? හොඳට තේරුම් ගන්න මේ කියන කතාව. වින්ස්ටන් සාමිවරයා මොකද්ද කරේ? ප්‍රතිරෝධ අතර අනුපාතය සමාන වෙන වෙලාවේදී C හා D ලක්ෂවල විභව සමානයි කිව්වා. අපි යන්නේ C හා D ලක්ෂවල විභව සමාන වුණොත් ප්‍රතිරෝධ අතර අනුපාතය සමානයි කියලා ඔප්පු කරන්න. හරි. ලියන්න පුතේ මෙහෙම වින්ස්ටන් සේතු මූලධර්මයේ සත්‍ය බව පෙන්වීම ලියන්න. VC සමානයි VD වන විට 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 P බෙදීම Q සමානයි P බෙදීම Q සමානයි R බෙදීම S බව පෙන්වීම. රයිට්.
හරි. ඔන්න පුතේ අපි යන්නේ එහෙනම් C වලයි D වලයි විභව සමානයි නම් P බෙදීම Q සමානයි R බෙදීම S බව පෙන්වන්න. ඒ කියන්නේ විස්තර සේතු මූලධර්මයේ සත්‍යයි කියලා පෙන්වන්න මේ යන්නේ. හරි. මේ බලන්න දරුවනේ. මේක පටන් ගන්න මෙහෙම. අපි හිතමු මේ පද්ධතියට යම් දිශාවකින් අපි ධාරාවක් දුන්නොත් ඒ ධාරාව කොයි විදියට ගමන් කරනවද කියලා. මේ මෙතනින් අපි I ධාරාවක් එව්වොත් අපි හිතමු ඒ ධාරාවෙන් කොටසක් මේ පැත්තට යනවා සිම්පල් I1 විදියට. ඉතිරි කොටස මේ පැත්තට යනවා කැපිටල් කියලාම දාමු. කැපිටල් I1 මේ පැත්තට යනවා I2 ධාරාවක්. හරි? I1 ප්‍රමාණයක් මෙහෙට ගියා I2 ප්‍රමාණයක් මෙහෙම ගියා. VC සමානයි VD නිසා පුතේ VC සමානයි VD නිසා මෙතන ඉඳන් මෙතෙන්ට ධාරාවක් යන්නේ නැහැ නේ. එහෙනම් ඔය එන I2 ධාරාව එහෙම පිටින්ම මේක හරහා යන්න ඕන මේ පැත්තට. මේන I ධාරාවෙන් කොටසක් මෙහෙට එන්න බෑ. ඇයි? VC සමානයි VD නිසා. එහෙනම් ඒ ධාරාව ඔය විදියට මෙතෙන්ට එන්න ඕන. අවසානයේදී මේක I ධාරාවක් විදියට පද්ධතියෙන් එළියට යනවා. හරි. මේ ලක්ෂය A නම් පුතේ අපිට මෙතනත් A කියලාම ගන්න පුළුවන්. මොකද එකම විභව වෙන එකම කම්බිය. මෙයා B නම් මෙතනත් B කියලාම හිතන්න පුළුවන්. අපි දැන් එක එක ප්‍රතිරෝධයට ඕම් නියමේ දාන්න බලමු. දාලා අපි අවසානයේදී අර ප්‍රතිරෝධ අතර අනුපාතය අරගෙන පෙන්නන්නයි යන්නේ. පීට දැම්මොත් පුතේ V සමානයි IR. හරි. පීට දැම්මොත් V සමානයි IR. ධාරාව යන්නේ A වල ඉඳන් C වලට. ධාරාව යන්නේ A වල ඉඳන් C වලටනේ. ඕම් නියමේ දැම්මොත් එන්නේ කාට සාපේක්ෂව කාගේ විභවයද? ඕම් නියමේදී හැමතිස්සෙම එන්නේ ධාරාව ගලා යන පැත්තට සාපේක්ෂව ධාරාව ගලා එනවා. කියන්නේ C ට සාපේක්ෂව A වල විභවයයි අපිට එන්නේ. එහෙනම් ඕම් නියමේ දැම්මොත් මට එනවා මෙන්න මෙහෙම C ට සාපේක්ෂව A වල විභවය සමානයි ගලන ධාරාව I1 වාරයක් ප්‍රතිරෝධය P. C ට සාපේක්ෂව A වල විභවය කියන්නේ පුතේ VA ඍණ VC සමානයි I1 වාරයක් P මේක අංක 1. ඔය විදියටම දරුවනේ මම තව සමීකරණයක් ලියනවා Qට. Qට V සමානයි IR කියන්නේ ඕම් නියමයේ යෙදුවොත්. ධාරාව යන්නේ කොයි පැත්තටද? D ඉන්න පැත්තට. A වල ඉඳන්. එහෙනම් ඕම් නියමෙන් එන්නේ කාට සාපේක්ෂව කාගේ විභවයද? D ට සාපේක්ෂව A හි විභවය. එහෙනම් අපිට එනවා D ට සාපේක්ෂව A හි විභවය සමානයි ගලන ධාරාව I2 ප්‍රතිරෝධය Q. D ට සාපේක්ෂව A හි විභවය කියන්නේ පුතේ VA ඍණ VD සමානයි I2 වාරයක් Q. මේ බලන්නකෝ. දැන් අපි දන්නවනේ අපි මේකේ ගත්තේ VC සමානයි VD නම් කියලානේ. එහෙනම් VC VD ට සමාන නිසා මට පුළුවන් මේ VD වෙනුවට VC යොදන්න. එහෙනම් මට එනවා පුතේ මෙන්න මෙහෙම VA ඍණ VC සමානයි I2 වාරයක් Q කියලා. බලන්න VA ඍණ VC VA ඍණ VC නේද දෙකම? එහෙනම් 1 හා 2කින් මට ප්‍රකාශනයක් ගන්න පුළුවන් මෙන්න මෙහෙම 1 හා 2කින් 1 හා 2කින් 1 හා 2කින් පුතේ මට එනවා එහෙනම් I1 වාරයක් P සමානයි I2 වාරයක් Q කියලා. ඔන්න එක ප්‍රකාශනයක් හරි. මම ඒකෙන් හදා ගන්නවා P බෙදීම Q කියන එක I2 බෙදීම I1. ඒ කියන්නේ I1 මෙහෙට ගෙනිච්ච Q මෙහෙට ගත්තා. මේක මම ගන්නවා තුන්වෙනි ප්‍රකාශනය. හරි. ඔන්න අපි ප්‍රකාශනයක් අරගෙන ඉවරයි එහා පැත්තට. ඊළඟට මම අනිත් පැත්තටත් ප්‍රකාශනයක් ලියන්න හදන්නේ පුතේ. මේ බලන්න. ඒ පැත්තේ පුතේ මම R ප්‍රතිරෝධයට මේ R ට ඕම් නියම දැම්මොත් V සමානයි IR. ධාරාව යන්නේ කොහේ ඉඳන් කොහාටද? C වල ඉඳන් B වලටනේ. එහෙනම් V C වල ඉඳන් B ට එන්නේ. B ට සාපේක්ෂව C වල විභවය සමානයි I1 වාරයක් R. B ට සාපේක්ෂව C වල විභවය කියන්නේ VC ඍණ VB සමානයි I1 වාරයක් R. මේක මම ගන්නවා හතරවෙනි සමීකරණය. ඔය විදිහටම පුතේ S ට ප්‍රකාශනයක් දැම්මොත් S ට ඕම් නියම දැම්මොත් V සමානයි IR. ධාරාව යන්නේ මෙහි ඉඳන් මෙහෙට. එහෙනම් B ට සාපේක්ෂව D වල විභවය V B ට සාපේක්ෂව D වල විභවය සමානයි ගලන ධාරාව I2 වාරයක් S. එතන ප්‍රතිරෝධයගය S. මේ ඉන්නේ VD ඍණ VB සමානයි I2 වාරයක් S කියලා. පුතේ මෙතෙන්දිත් VC සමානයි VD නම් VD වෙනුවට මට දාන්න පුළුවන් VC. මට එනවා VC ඍණ VB සමානයි I2 වාරයක් S. බලන්න මේක පස්වෙනි සමීකරණය.
බලන්න පුතේ 4 සහ 5 දෙකේම වම් පස එකයි. එහෙනම් 4 හා 5න් 4 හා 5න් 4 හා 5න් මට ලියන්න පුළුවන් i1 වාරයක් r සමානයි i2 වාරයක් s කියලා. මෙතනත් පුතේ මම i2 බෙදීම i1 අනුපාතය එන විදියට i1 පදේ මේ පැත්තට ගෙනියනවා s මෙහෙට ගේනවා r බෙදීම s කියලා එන්නේ. මේක 6 වෙනි ප්‍රකාශනය. එහෙනම් මම දැන් ලියනවා පුතේ 3 හා 6න් 3 හා 6 කියන ප්‍රකාශන දෙකම ධාරා අතර අනුපාතයටයි අපි අරන් තියෙන්නේ. එහෙනම් මේ ප්‍රකාශන දෙකෙන් මට ලියන්න පුළුවන් පුතේ p බෙදීම q සමානයි r බෙදීම s කියලා. එහෙනම් ඔන්න අපි පෙන්නුව මොකක්ද? vc හා vd සමානයි නම් p බෙදීම q සමානයි r බෙදීම s කියලා. හැබැයි ඕක වින්ස්ටන් සාමිවරය ඔප්පු කරේ කොයි පැත්තටද? අනිත් පැත්තට. එයා කරේ මොකද්ද? p බෙදීම q සමානයි r බෙදීම s නම් VC සමානයි VD කියලා යා ප්‍රායෝගික පරීක්ෂණයක් මගෙන් ඔප්පු කරපු එකයි කරේ. අපි සිද්ධාන්තමය විදියට විභව සමාන වුණා නම් ප්‍රතිරෝධතර අනුපාත සමාන වෙන්න ඕන කියලා මේක සිද්ධාන්තමය විදියට ඔප්පු කරා. පැහැදිලිද? රයිට්. මේක ඔප්පු කරන්න එන්න පුළුවන්. අද දවසේ පේපර් එකේ වුණත් එන්න පුළුවන්. කියන්න බෑ ඉතින්. ලබන සතියේ වෙන්නත් පුළුවන්. හරි. හදාගමු පුතේ ඉක්මනට. හරි නේ අනිත් දවසේ පන්තියේ වාඩි කරනකොට ලකුණු අඩු දරුවෝ ඉස්සරහට විදිහට වාඩි කරමු නේද?
නැත්නම් මේ පිටිපස්සේ වල ඉන්නවා ටිකක් වැඩ කරන්නේ නැතුව කයියක් ගහින්න ළමයි. හරිද පුතේ? දැන් ඕක ඔප්පු කරන්න උනත් එන්න පුළුවන් හොඳේ. මෙයා එන්න පුළුවන් හොඳේ කියලා කියන්නේ හරි. අද එනවා කියලා නෙමෙයි කියන්නේ. එයිද කියන්න බෑ. හ්ම්? පුතේ. පුතේ රයිට් හරි. හරි නේද දරුවනේ? හරිද? හරි හරි. හරයිට්. හරි. තව ටිකක් වෙලාව තියෙනුනේ. අපි තව පොඩි සිද්ධාන්තයක් කතා කරලිමු. හරි නේද? මේක ලියාගෙන ඉවරයිනේ? හරි. එන්න 21 වෙනි පිටුවට පොඩි අමතර සිද්ධාන්ත කොටසක් කතා කරගන්න තව වෙලාව තියෙනවනේ අපිට. 21 වෙනි පිටුවට එන්න. විසි එක්වෙනි පිටුවේ තියෙනවා පුතේ ප්‍රතිරෝධ ජාලයන්ගේ යෙදීම. හරි ප්‍රතිරෝධ ජාලයන්ගේ යෙදීම. ප්‍රතිරෝධ ජාලයන්ගේ යෙදීම 21 වෙනි පිටුව බලන්න මෙහෙම කියනවා මේ. පළවෙනි එක කියනවා විභව බෙදීමේ මූලධර්මය. විභව බෙදීමේ මූලධර්මය voltage dividing principle කියලා. මේක මේ බොහොම සරල කරුණක්. හරි. හරිද? මේක ලියාගෙන ඉවරයි දරුවෝ. හරි ලියාගෙන ඉවරයි. ඔන්න බලන්න විභව බෙදීමේ මූලධර්මය කියන එක. මේ පැත්ත ලියාගෙන ඉවර නැත්නම් තාම ලියනා ඉන්නවද පුතේ? මේ පුතා ලියන. තව කවුද ලියන්නේ? එච්චරයිද? ලියාගෙන ඉක්මනට. හරිද? ලියාගත්ත? මේ පැත්ත ඉවරයි මේ පැත්ත. හරි මේ විභව බෙදීමේ මූලධර්මය කියන්නේ පුතේ සරලව ප්‍රතිරෝධ කීපයක් තියෙන තැනක විභවය බෙදෙන්නේ කොහොමද කියන එක. මේ මෙන්න මෙහෙම ප්‍රතිරෝධ දෙකක් තියෙනවා කියලා හිතන්න. මේ බලන්න එකක් R1 අනිත් එක R2.
ශ්‍රේණිගත ප්‍රතිරෝධ දෙකක්. මේ ප්‍රතිරෝධ දෙකට මම දෙන විභවය මේ මුළු ප්‍රතිරෝධ දෙකට මම දෙනවා විභවාන්තරයක්. මෙයාලා හරහා ඇති කරන විභවාන්තරයක්. ඒ කියන්නේ කෝෂයක් සම්බන්ධ කරනවා කියලා හිතන්න. දැන් ඔය විභවාන්තරයක් දුන්නම් මොකද වෙන්නේ? දුන්නම මේක හරහා ධාරාවක් ගලනවනේ පුතේ. මෙහෙට වඩා මෙහෙනම් විභවය වැඩි. මේ පැත්තට ධාරාවක් ගලනවා. හරිද? දැන් මේක හරහා I ධාරාවක් යනවා නම් පුතේ මෙයා හරහා විභවාන්තරයක් ඇති වෙන ඕනේ. මේ තනි ප්‍රතිරෝධයක් ගැන හිතන්න. එයා හරහා ධාරාවක් යනවා නම් එයා හරහා විභවාන්තරයක් ඇති වෙනවා. අපි ගමු ඒක V2 කියලා. මේ ප්‍රතිරෝධය හරහා ධාරාවක් යනකොටත් එයා හරහා විභවාන්තරයක් ඇති වෙනවා. ඒක අපි ගමු V1 කියලා. අපි යන්නේ ඔය V1 සහ V2 අතර සම්බන්ධතාවයක් ඉදිරිපත් කරන්න. හරි? මෙන්න මෙහෙමයි වැඩේ කරන්නේ. R1 ප්‍රතිරෝධය ගැන හිතන්න මෙහෙම පුතේ. R1ට ඕම් නියමය දැම්මොත් V සමානයි IR. එයා හරහා අග්‍ර විභවාන්තරය V1 ගලන ධාරාවයි ප්‍රතිරෝධය R1. ඔය විදිහටම පුතේ R2ට අපි ඕම් නියමය දැම්මොත් V සමානයි IR. R2 හරහා විභවාන්තරය V2 ධාරාවයි ප්‍රතිරෝධය R2. එතකොට මේක අංක 1. මේක අංක 2 කියලා ගත්තොත් හරි ලස්සන සම්බන්ධයක් එනවා මෙහෙම. එක බෙදීම දෙකෙන්. එක බෙදීම දෙකෙන් පුතේ මට එනවා V1 බෙදීම V2 සමානයි IR1 බෙදීම IR2. ඒ කියන්නේ පුතේ V1 අනු V2 සමානයි කාටද? R1 අනු R2ට. ඒ කියන්නේ මේ මුළු විභවය බෙදෙනවා කවුරු අතර අනුපාතයට හරියන්නද? ප්‍රතිරෝධ අතර අනුපාතයට සමාන වෙන විදියට. මේ බලන්න විභවය එහෙනම් ශ්‍රේණිගත ප්‍රතිරෝධ පද්ධතියක් කරහා විභවය බෙදෙනවා පුතේ ප්‍රතිරෝධ අතර අනුපාතයට සමාන වෙන විදියට. හරි ඕක අපි ලස්සන ගානක් හදමු මෙහෙම. මේ බලන්න කොන්න නිකන් හිතන්න ප්‍රතිරෝධ දෙකක් තියෙනවා මේ විදියට. පුතේ අහගෙන ඉන්න පිටිපස්සේ. හරි? අහගෙන ඉන්න පුතේ. හරි නැත්නම් පස්සේ තේරෙන එකක් නැහැ මේ කොටසක් තේරුන්නේ නැතොත් ඊළඟ කොටසට යන්න බෑ. හරි? ශිෂ්‍යත්ව පන්තියක් නෙවෙයිනේ. හරි. අද දවසේ මේක තේරුන්නේ නැතොත් මේ පාඩම ඉවර වෙනකම් උඹලට මේකෙන් එන ගණන් එකක්වත් ඉවඩ දාන්න බැරි වෙනවා. ඊට පස්සේ මේකම ඕන වෙනවා ආයි ඉලෙක්ට්‍රොනික වලට. ඒකෙදිත් විභව බෙදීමේ මූලධර්ම වෙනවා. ඒතකොට එතෙන්දිත් ගණන් ටික හදා ගන්න බැරි වෙනවා. හරි. ඒ නිසා මේ දැන් රිවිෂන් පටන් ගත්තට පස්සේ යන්නේවා යම් වගකීමක් ඇතුව ඉගෙන ගන්න. හරි. හරි මෙන්න පුතේ ප්‍රතිරෝධ දෙක අපි නිකන් හිතමු මෙන්න මෙහෙම ඕම් 2 ප්‍රතිරෝධෙකුයි ඕම් 3 ප්‍රතිරෝධෙකුයි තියෙනවා මේ ඕම් 2යි ඕම් 3යි මේ අතරට මම දෙනව විභවයක් මෙතන ඉඳන් මෙතෙන්ට හිතන්න පුතේ මම කෝෂයක් හයි කරනවා වෝල්ට් 10ක මේ මෙයාටයි හිමි වෙන විභවයන් කොහොමද අපි හොයන්නේ මේ බලන්න විභවය බෙදෙන්නේ කොහොමද පුතේ විභවය බෙදෙනවා ප්‍රතිරෝධ අතර අනුපාතයට සමාන වෙන්න දැන් මෙතන ප්‍රතිරෝධ අතර අනුපාත කීයද 2යි 3යි කියන්නේ ප්‍රතිරෝධ අතර අනුපාතය 2:3යි එහෙනම් මේ ප්‍රතිරෝධය හරහා තියෙන විභවය V2 කියලා ගත්තොත් මේ ප්‍රතිරෝධය හරහා තියෙන විභවය V1 කියලා ගත්තොත් මේ V1 V2 අතර අනුපාතයත් කීයද 2:3යි ප්‍රතිරෝධ අතර අනුපාතයට සමානමයි විභවය බෙදෙන්නේ. ඉතින් දැන් ඔය V1 හොයන්න උනොත් කොහොමද හොයන්නේ? මෙන්න මෙහෙමයි හොයන්නේ මේ. V1 හොයන්න පුළුවන් පුතේ හරි ලේසියෙන් V1 සමානයි සපයා ඇති මුළු විභවය. මෙතන ඉඳන් මෙතෙන්ට දීලා තියෙනවා 10යි වෝල්ට්. ඒ 10යි වෝල්ට් බෙදෙන්න ඕන කොහොමද? මෙතෙන්ට 2කුයි මෙතෙන්ට 3කුයි යන්න. මෙතෙන්ට 2කුයි මෙතෙන්ට 3කුයි කියන්නේ ඔක්කොම කොටස් කීයක්ද? කොටස් 5ක් බෙදෙන්න ඕන. මෙතෙන්ට 2කුයි මෙතෙන්ට 3කුයි යනවා ඔක්කොම කොටස් 5කට බෙදෙන්න ඕන. ඒ කියන්නේ මුළු විභවය බෙදෙන්න ඕන පුතේ ප්‍රතිරෝධ අතර අනුපාතයේ එකතුවෙන්. අනුපාතයේ එකතුව. ඒ කියන්නේ 2:3ෙන් බෙදෙන්න ඕන. ඒතර 2:3ෙන් බෙදුනන් පස්සේ මේ කොටස් කීයකට බෙදෙනවද කියන එකනේ අපිට එන්නේ. මුළු විභවය මෙතෙන්ට කොටස් 2කුයි මෙතෙන්ට කොටස් 3කුයි විදියට බෙදෙන්න නම් 3යි 2යි ඔක්කොම කොටස් 5කට බෙදෙන්න එපයි. ඔන්න කොටස් 5කට බෙදුවා. බෙදිලා මෙතෙන්ට දාලා කොටස කීයද? 2යි. 2කින් ගුණ වෙන්න ඕන. එහෙනම් මට එනවා පුතේ 10 වෝල්ට් ගුණ කිරීම 5 බෙදීම 2යි.
ඒ කියන්නේ සුළු කරාම 4යි වෝල්ට්. ඔය V1 V2 හොයන විදිහත් කියන්නේ ඔය විදිහටම 10යි වෝල්ට් තමයි මුළු විභවයේ. බෙදෙන්න ඕන කොහොමද? මෙතෙන්ට කොටස් 2යි මෙතෙන්ට කොටස් 3යි. ඒ කියන්නේ ඔක්කොම කොටස් 5කින් අනුපාතවල එකතුවෙන්. ඉතින් අනුපාතවල එකතුව කියන එක හොඳට මතක හිටින්න ඕන හින්දා මම ගණන් හදන හැම පියවරකදීම ඔය 2 ධන 3 5යි කියලා දැනගත්තට 5යි කියලා එක සැරේ ලියන්නේ නැහැ. මොකද මේක මට අද මතක තිබිලා වැඩක් නැහැනේ. මේක මට මතක තියෙන්න ඕන ලබන අවුරුද්දේ ඔක්තෝබර් වලත් නේ. ඒ දක්වා හැමදාම මේක මතක් වෙන්න ඕන. ඒ නිසා අනුපාත ගන්නකොට එකතුව දාලම ලියන්න පුරුදු වෙන්න. මෙතෙන්ට අදාළ කොටස් ගන්න 3ෙන් ගුණ කරනවා. 2 ධන 3 5යි 10 5න් බෙදුනන් 2යි දෙවරක් 3 6යි වෝල්ට්. දැන් කවුරු හරි දරුවෙකුට තර්කයක් ගේන්න පුළුවන්. මේ ඉතින් සර් එකක් හොයාගත්තන් ඇතිනේ. මුළු එක 10යි මේක හරහා 4 නම් මේක හරහා 6යි කියලා කෙලින්ම කියන්න පුළුවන් නේ. ඔව් කියන්න පුළුවන් ගැටලුවක් නැහැ. මම මේ දෙකටම සමීකරණේ දාලා හදලා පෙන්නුවා. ඒ විදිහටම මම මෙතන සමීකරණයක් හදනවා එහෙනම්. V1 V1 ගන්න විදිය කියන්න මට දැන් මෙතන මුළු විභවයේ V. මෙතන ප්‍රතිරෝධ අතර අනුපාත කීයද? R1 අනු R2 කියලා ගන්න වෙන්නේ. එහෙනම් ප්‍රතිරෝධ අතර අනුපාතයේ වල ඒ කියන්නේ ප්‍රතිරෝධ අතර අනුපාතයේ එකතුවනේ. මට කෙලින්ම මෙතන ලියන්න වෙන්නේ එහෙනම් අනුපාතවල එකතුව විදිහට R1 ධන R2 කියලා. මෙතෙන්ට අදාළ අනුපාතයේ කොටස කීයද? R1. එහෙනම් R1 ගෙන් ගුණ වෙන්න ඕන. මට කියන්න පුතේ V2ටත් සමීකරණයක් ওই විදිහට මුළු විභවයේ V එයා බෙදෙන්න ඕන කාගෙන්ද? ප්‍රතිරෝධ අතර අනුපාතවල එකතුවෙන්. ඒ කියන්නේ R1 ධන R2 ගෙන් බෙදෙන්න ඕන. R1 ධන R2 ගෙන් බෙදෙන්න ඕන. එයාට අදාළ අනුපාතමය කොටස කීයද? R2 ගෙන් ගුණ වෙන්න ඕන. පැහැදිලිද මේ කරපු වැඩේ? රයිට්. මෙන්න මේකට තමයි අපි කියන්නේ විභව බෙදීමේ මූලධර්මය කියලා. 21 වෙනි පිටුවේ උඩම රූප සටහනක් දීලා තියෙන ඔයාලට මේකේ මේ ටික ඔක්කොම හදාගන්න. හොඳයි අරක උදාහරණ ගානක්. මේක උදාහරණ ගානක් විදියට හැදුවේ. රයිට් ඉක්මනට ලියා ගන්න පුතේ. දැන් ඉවරයි නම් පුතේ 22 වෙනි ගානට එන්න. එතනම තියෙන 22 වෙනි ගානට එන්න. හරි පුතේ 22 වෙනි ගානේ රූප සටහනේ දීලා තියෙනවා AB අතර 20යි කියලා. ගානේ කියනවා AB අතර 10යි කියලා. හරි AB අතර
AB අතර වෝල්ටීයතාවය 10යි කියලා හදාගන්න. රූප සටහනේ තියෙන එක 10 කරගන්න. 22 වෙනි ගාන රූප සටහනේ තියෙන එක 10 කරගන්න. 22 වෙනි ගාන අපි හදන්න යන්නේ රූප සටහනේ තියෙන අගය 10 කරගන්න. තේරුණාද ඒක? ඔව් ඔව් ඒක ලියන්න. මම මුලින්ම කිව්ව ඔක්කොම ටික ලියා ගන්න කියලා. දැන් මේ දරුවෝ ලියලා තියෙන්නේ. ඒ ඔයාගේ ටියුට් එක කො? විසි දෙවැනි ගාන try කරමු අපි 22. ඒ මොකද එතන ලිව්වේ? කලමනාකරණය පුරුදු වෙන්න. ඒ වැඩ ඉවර වෙච්ච දරුවෝ මේ යන ගමන් බලා ගන්න පේපර් එකට දේවල්. හරි? දැන් මේ වෙලාවේ මේ ටියුට් එක යට තියෙන්න ඕන තව වෙන මොකක් හරි ටියුට් එකක් ෆිසික්ස්. වැඩේ ටක් ගාලා ලිව්වා අර ටියුට් එක බැලුවා මොනවද තව මතක නැත්තේ. හරි? පුතේ 22 වෙනි ගානට එන්න අපි ඊට පස්සේ ඒ ගාන හදනවා. හොඳට හිතන්න මේක ආපස්සට තර්ක කර කර හිතන්න ඕන ගානක්. තර්ක කරන්න. රයිට් හරි. හරි අපි යමු 22 වෙනි ගාන හදන්නේ නම් වැඩේ හරි නේද? පුතේ උදාහරණ ගාන ලියාගත්තද? දරුවනේ උදාහරණ ගාන ලිව්වද? ලිව්වා. හරි. මේ බලන්න 22 වෙනි ගාන හදන විදිය. මේවා හරි සිම්පල් කේස් හරි. අපි යන්නේ 22 වෙනි ගාන හදන්න. හරි. විසි දෙවනි ගානේ අපිට දෙනවා පුතේ මෙන්න මෙහෙම.
හරි පුතේ මේ ලස්සන ගානක් බලාගන්න මෙහි ලස්සන ගානක් පුතේ කතා නවත්තන්න එයි මේ බලාගන්න A හා B අතර ඉන්නවා පුතේ කැපිටල් R ප්‍රතිරෝධයක් මෙතන 2යි R කෙරේ ඊළඟට මෙතන 6යි R මෙතන 4යි R අපිට ගානේ කියනවා A හා B අතර විභවය 10යි වෝල්ට්ලු මෙන්න මේ විභවය 10යි වෝල්ට් කියලා කියනවා අපෙන් අහන්නේ මොකක්ද අහන්නේ C හා D අතර විභවය අපිට ගානේ කියනවා V A හා B අතර විභවය ලියන්න අවශ්‍ය නැහැ මෙතන දීලා තියෙනවනේ A හා B අතර විභවය අපිට කියනවා 10යි අහනවා අපෙන් C හා D අතර විභවය අපි මේක තර්ක කරමු මේ බලන්න පුතේ හිතන විදිය මේ මෙතන R නේ මෙතන කීයද 2යි R මෙතන 2යි R මෙතන R නම් මෙතන ප්‍රතිරෝධ අතර අනුපාත කීයද ප්‍රතිරෝධ අතර අනුපාත එන්නේ පුතේ 1:2 නේද 1:2 මෙතන ප්‍රතිරෝධ අතර අනුපාත 1:2 එහෙනම් මෙතන අනිවාර්යෙන් විභව අතර අනුපාත කීයක් වෙන්න ඕනද 1:2 එහෙනම් මෙතෙන්ට 10 නම් මෙතන ඉඳන් මෙතෙන්ට කීයද 20ක් වෙන්න එපයි බොහොම සරලයි මෙතන ඉඳන් මෙතෙන්ට පුතේ 20ක් වෙන්න ඕන ඒක තේරුණාද දරුවනේ ඒක තේරුණාද හරි එහෙනම් මෙතන ඉඳන් මෙතෙන්ට ඔක්කොම කීයද 30යි මෙතන ඉඳන් මෙතෙන්ට මුළු ප්‍රතිරෝධය කොච්චරද ඒක අපි හොයන්න ඕන මේ මෙතන ඉඳන් මෙතෙන්ට වෝල්ටීයතාවය 30යි ඒ 30 තියෙන්නේ මෙයාටයි මේ දෙන්නට විතරක් නෙවෙයිනේ මෙතන තව එක්කෙනෙක් ඉන්නවනේ මේ ඔක්කොටම පොදුවේ තමයි මේ 30යි වෝල්ට් තියෙන්නේ එහෙනම් පුතේ මෙතන ඉඳන් මෙතෙන්ට ආයේ විභව බෙදීමේ මූලධර්ම හිතන්න කලින් මෙතන තියෙන සමකය ගැන අපි හිතන්න ඕන සමකය ගන්න කොහොමද 2යි R කීයද පුතේ 2යි R 3යි R 3යි R 6යි R සමකය කීයද 3යි R 6යි R සමකය කීයද හරි මෙන්න බලන්න මම මේකේ පරිපතය ආයි අඳිනවා පුතේ ඒකට හරියන්න මේ 30යි වෝල්ට් විභවය තියෙන්නේ මෙතන ඉඳන් මෙතෙන්ටම නම් මෙතන ඉඳන් මෙතෙන්ටම තියෙන මුළු ප්‍රතිරෝධය අපි හිතන්න ඕන මුළු ප්‍රතිරෝධය එනවා පුතේ R 2යි R කියන්නේ 3යි R මෙතන 6යි R 3යි R උයි 6යි R උයි වුණොත් සමකය කීයද 3යි R උයි 6යි R උයි මෙතන 3යි R වෙලා මෙතන 6යි R වුණොත් ඒ දෙන්න සමාන්තරගතයි සමකය කීය දෙන්නේ සමකෙන්නේ කීයද 3 වරක් 6 බෙදීම 3 වරක් 6 බෙදීම 3 ධන 6 මොකද සමාන්තරගතයිනේ පුතේ මේ දෙන්නගේ සමකය ගත්තොත් 3යි R 3යි R උයි 6යි R උයි ගත්තම සමකයනවා අපිට 2යි R එහෙනම් දරුවනේ මට ලියන්න පුළුවන් මෙන්න මෙහෙම ඔය ප්‍රතිරෝධ පද්ධතිය ලියන්න නෙවෙයි මම ප්‍රතිරෝධ පද්ධතිය ආයි අඳිනවා මෙහෙම මේ සෙට් එකේම සමකය ගත්තොත් මට එනවා කීයක්ද 2යි R මෙතන විතරක් තියෙනවා කොච්චරක්ද 4යි R මේ තියෙන්නේ C ලක්ෂය මේ තියෙන්නේ D ලක්ෂය එතකොට පුතේ මෙතන ඉඳන් මෙතෙන්ටනේ මේ 30යි වෝල්ට් විභවය තිබ්බේ එතකොට 30යි වෝල්ට් විභවයක් තියෙන්නේ මෙන්න මේ උසට මෙන්න මේ 2යි R ප්‍රතිරෝධෙට දැන් ආයි ප්‍රතිරෝධ අතර අනුපාත කීයද 2ට 4යි ඒ කියන්නේ 1:2යි මෙතෙන්ට 30 නම් මෙතන ඉඳන් මෙතෙන්ට කීයද මෙතෙන්ට 30ක් එන්න නම් පුතේ මෙතන ඉඳන් මෙතෙන්ට කීයක් යන්න ඕනද 60ක් යන්න එපයි දෙගුණයක් යන්න එපයි 60යි වෝල්ට් එහෙනම් දරුවනේ VC හා D අතර විභවය කෙලින්ම මට ලියන්න පුළුවන් කීයක්ද මෙතන ඉඳන් මෙතෙන්ට 30යි මෙතන ඉඳන් මෙතෙන්ට 60යි ඔක්කොම 90යි වෝල්ට් බොහොම ලේසි ගානක් නේ හරි චුට්ටයි හිතන්න ඕන හරි ටක් ගාලා ගාන ගොඩ දාමු අපි ටක් ගාලා ගාන ගොඩ දාමු රයිට් ඉක්මන් කරන්න පුතේ
හරි. හරිද පුතේ? හරිද? හරි. තව ගානක් හදමු කියලා චිට් එකක් තියෙනවා. හරි බලන්න. තව ගානක් හදමු කියලා තියෙනවා. රයිට්. හරි. රයිට් හරි. නෑ ඒක හදන්න අපිට අපි යමු. මේක ඉවරයිද පුතේ කවුරුත්? මේක ඉවරයිද? මේක ඉවරයි නම් මේ ගානම හදන්න පුළුවන් තව විදියක් තියෙනවා. මේවා හරි ලස්සනයි පුතේ. මේ concept තියෙන්නේ මේවෙන්. හරිද? ඒ විදිය ධාරා බෙදීමේ මූල ධර්මය. අපි ඒක ඉගෙනගෙන ඒ විදියටත් මේ ගාන හදලා විනාඩි 10ක වගේ ඉන්ටර්වල් එකක් අරගෙන පේපර් එක ලියමු. හරි. ධාරා බෙදීමේ මූල ධර්මය එන්න. ධාරා බෙදීමේ මූල ධර්මය කියන තැනට එන්න. ධාරා බෙදීමේ මූල ධර්මය කියන තැනට එන්න. මේක හදාගත්තද පුතේ? හරිද? මේක හදාගත්තද? හරිද? රයිට්. ධාරා බෙදීමේ මූල ධර්මය. මේ බලන්නකෝ. ප්‍රතිරෝධ දෙකක් පුතේ මෙන්න මෙහෙම තියෙනව නම් මේ ප්‍රතිරෝධ දෙකක් ඔය විදියට තියෙනව නම් එකක් R1 අනිත් එක R2. හරි. මේ බලන්නකෝ දරුවනේ. මේ ප්‍රතිරෝධ දෙක හරහා පුතේ බොහොම සරල සංසිද්ධි ටිකක් කියලා දෙන්නේ හොඳට ඔලුවට දාගන්න. මේ ප්‍රතිරෝධ දෙක හරහා මම V විභවාන්තරයක් ඇති කරොත් මේ දෙක හරහා මම කොච්චර විභවාන්තරයක් ඇති කරනවද පුතේ? නැගිටව. ෆෝන් අතර නෙන්න. ෆෝන් අතර නෙන්න. ෆෝන් නැගිටලා ෆෝන් අතර ගෙන මෙතන ඉස්සරහ. විලාම නාස්ති කරන්න එපා පුතේ. ෆෝන් එක කරන් නටවනවා මන් දැන් හොඳේ. මේ ඉස්සරහින් වඩින්න පොත අතර කරලා. හරි. ඔයා නැගිටලා මෙතෙන්ට යන්න. නැත්නම් ගෑල්ලමගේ බේලියක ඉඳ තියද? මෙතන මෙතන. හරි මේ බලා ගන්න. V විභවාන්තරයක් දීලා තිබ්බම අපි හිතමු මේ අහගන්න අපි හිතමු මෙතනින් යන මුළු ධාරාව කැපිටල් I ඒකෙන් පුතේ මෙයා හරහා යන ටික I1 මෙයා හරහා යන ටික I2 කියලා. හරි? මේ ඔය ධාරා දෙකයි ප්‍රතිරෝධ දෙකයි අතර සම්බන්ධයක් ඔයාලට ගන්න බැරිද? මේ ඔක්කොම කරන්නේ ඕම් නියමෙන්. ඔක්කොම කරන්නේ ඕම් නියමෙන්. ඔන්න බලන්නකෝ R1ට ඕම් නියමෙ දැම්මොත් R1ට V සමානයි IR දැම්මොත් හරිනේ පුතේ මෙයා හරහා මුළු විභවය V නේ. මෙයා හරහා මුළු විභවය V. විභවය V. හරි විභවය V. මෙතන ඉඳන් මෙතෙන්ට ගත්තත් V මෙතන ඉඳන් මෙතෙන්ට ගත්තත් V. ධාරාව I1 R1 අපිට නම් V සමානයි I1 R1 මේක පළවෙනි ප්‍රකාශනේ. R2ට දැම්මොත් පුතේ V සමානයි IR. R2ට දැම්මොත් විභවය Vමයි ධාරාව I2 R2 බලන්නකෝ මේ ප්‍රතිරෝධ දෙක හරහාම විභවාන්තර සමානයි නේද? ඒයි මේ ප්‍රතිරෝධ දෙක හරහාම විභවාන්තර සමානයි නේද පුතේ? ඔව් සමානයි. මෙතනයි අතර විභවය V නම් මෙතනයි අතර ගත්තත් Vමයි. මෙතනයි අතර ගත්තත් Vමයි. මෙතනයි අතර ගත්තත් විභවය Vමයි. එහෙනම් මෙයා හරහා විභවාන්තරේ V. හරි. මෙයා හරහා විභවාන්තරෙත් V. අපි දෙකටම I1 R1 I1 R2 I2 R2 ඕම් නියමෙන් ප්‍රකාශන ගත්තා. දැන් මට ලියන්න පුළුවන් නේද මෙහෙම පුතේ? 1 හා 2කින් මේ දෙක සමානයිනේ පුතේ. 1 හා 2කින් සමාන කරොත් මට එනවා I1 R1 සමානයි I2 R2. බලන්න I2 යටට ගත්තොත් I1 බෙදීම I2 සමාන වෙනවා කාටද? R2 බෙදීම R1ට. ඒ කියන්නේ මට ලියන්න පුළුවන් I1 අණු I1 සහ I2 අතර අනුපාතය සමාන වෙනවා කාටද? R2 අණු R1ට. කලින් වගේ පුතේ අනුලෝමවම දැවිල්ලා තියෙන්නේ නෑ. පරස්පරයටයි සමානුපාතික වෙලා තියෙන්නේ. මේ ධාරා අතර අනුපාතය ප්‍රතිරෝධ අතර අනුපාතයේ පරස්පරයට මේ I1 I2ට R1 R2 නෙවෙයි ඇවිල්ලා තියෙන්නේ. මොකද්ද වෙලා තියෙන්නේ? පැත්ත
මාරු වෙලා ඇවිල්ලා තියෙන R2 අනු R1 කියලා. පැහැදිලිද මේ කරපු එක? රයිට්. දැන් ඕකෙන් ගානකුත් ඔහොමම හදලා බලමු අපි. මේ බලන්න. නිකමට හිතන්න පුතේ ප්‍රතිරෝධ දෙකක් තියෙනවා. ප්‍රතිරෝධ දෙකක් තියෙනවා. එකක් ඕම් 2යි. අනිත් එක ඕම් 3යි. මේ ප්‍රතිරෝධ තියෙන පද්ධතිය හරහා ගලනවා 10යි ඇම්පියර් ධාරාවක්. දැන් මේ ධාරාව බෙදෙන්න ඕන කොහොමද? මේ ධාරාව බෙදෙන්න ඕන ප්‍රතිරෝධ අතර අනුපාතයේ පරස්පරයට. ඉස්සෙල්ලම අපි බලමු ප්‍රතිරෝධ අතර අනුපාතය. කොහොමද දෙන්නේ පුතේ? 2ට 3යි. ප්‍රතිරෝධ අතර අනුපාතය එනවා 2ට 3යි. ඒකට හරියන්නද ධාරාව බෙදෙන්නේ? ප්‍රතිරෝධ අතර අනුපාතයට හරියන්නද ධාරාව බෙදෙන්නේ? නෑ. පරස්පරයට හරියන්න. එහෙනම් පරස්පරේ මං ආයි ලියනවා මේක කැපුවා පරස්පරේ නෝ 3ට 2යි. ඒ කියන්නේ මේ 10යි ඇම්පියර් ධාරාවෙන් කොටස් 3ක් මෙතනිනුයි 10යි ඇම්පියර් ධාරාවෙන් කොටස් 2ක් මෙතනිනුයි යන විදිහට මේ ධාරාව බෙදෙන්න ඕන. හරි. එහෙනම් පුතේ මෙන්න මෙතනින් යන ධාරාව I1 නම් මං I1 ලියනවා මෙන්න මෙහෙම. ආපු මුළු ධාරාව 10යි ඇම්පියර්. ඒක බෙදෙන්න ඕන මෙතෙන්ට කොටස් 3යි මෙතෙන්ට කොටස් 2යි ඔක්කොම කොටස් කීයද? කොටස් 5යි. ඒ කියන්නේ අනුපාතවල එකතුවෙන් බෙදුවා. බෙදලා කොටස් 3යි කොටස් 2යි අනුපාතවල එකතුවෙන් බෙදුවා. මෙතෙන්ට අදාළ කොටස් ගාන කීයද? 3යි 3ෙන් ගුණ කරා. එහෙනම් 3 ධන 2 5යි 10 5ෙන් බෙදුනොත් 2යි දෙවරක් 3 6යි ඇම්පියර්. ඉතින් මේ එකක් හොයාගත්ත ගමන් මේක 6යි ඇම්පියර් නම් මේක කීයද? මේකෙන් ඉතුරු 10න් 4 යන්න එපයි මෙතන ඉන්නේද? සරලව ගන්න පුළුවන්. නැත්නම් අපිට මෙහෙම සමීකරණයක් හදලත් ගන්න පුළුවන් I2. I2 සමානයි මුළු ධාරාව 10යි ඇම්පියර්. ඒක බෙදෙනවා පුතේ ප්‍රතිරෝධ අතර අනුපාතයෙන්. ප්‍රතිරෝධ අතර අනුපාතය කොච්චරයිද? 3:2. ප්‍රතිරෝධ අතර අනුපාතයේ පරස්පරය 3:2 අනුපාතවල එකතුවෙන් බෙදුවා. මෙතෙන්ට අදාළ අනුපාතමය කොටස කීයද? 2යි. 2කින් ගුණ කරා. 3යි 2යි 5යි 10 5ෙන් බෙදුනොත් 2යි දෙවරක් 2 4යි ඇම්පියර්. ඔන්න ඔය විදිහට පුතේ I1 I2 අපිට හොයන්න පුළුවන්. පැහැදිලිද? හරි. එහෙනම් අපි මෙතෙන්ටත් සමීකරණයකුත් හදාගමු එකට. මේකේ I1ට සමීකරණයක් කියන්න මට. ඔය I1 හොයන්න සමීකරණයක් කියන්න මේකේ. මේ මෙතන ප්‍රතිරෝධ අතර අනුපාතය ගන්න වෙන්නේ කොහොමද? මේ සංකේත වලින්මනේ R1 අනු R2 කියලානේ. ආපු ධාරාව නම් I. ඒක බෙදෙන්න ඕන කීයකටද? R1 මෙතෙන්ට R1 කොටස් ගානක් මෙතෙන්ට R2 කොටස් ගානක්. එහෙනම් මේක බෙදෙන්න ඕන පුතේ R1 ධන R2 ගෙන්. බෙදිලා මෙතෙන්ට අදාළ කොටස් ගණන ඉන්නේ R1ද R2ද? පුතේ අහගෙන ඉන්න. මෙතෙන්ට අදාළ කොටස් ගාන ඉන්නේ R1ද R2ද? R2 වෙන්න ඕන. මොකද මේකේ ප්‍රතිරෝධ අතර අනුපාතේ පරස්පරයයි එන්නේ. R1 අනු R2 නම් R2 අනු R1 විදියටයි ධාරාව බෙදෙන්නේ. 2:3 නම් ප්‍රතිරෝධ අතර අනුපාතේ 3:2ටයි ධාරාව බෙදුනේ. එහෙනම් මෙතෙන්ට අදාළ අනුපාත මේ කොටස එන්නේ R2 ගේ අගය. ඔන්න ඔහොම සමීකරණයක් ඉදිරිපත් කරන්න පුළුවන් I1ට. රයිට් මට I2ට සමීකරණයක් කියන්න ටක් ගාලා. ධාරාව I නම් එයා බෙදෙන්න ඕන පුතේ R1 ධන R2 ගෙන් බෙදෙන්න ඕන. මෙතෙන්ට අදාළ අනුපාතමය කොටස කීයද? R1 ගෙන් ගුණ වෙන්න ඕන. හරි. ඔන්න ඔය විදිහට පුතේ අපිට ධාරා බෙදීමටත් ක්‍රමවේදයක් ඉදිරිපත් කරන්න පුළුවන්. හරි. ධාරා බෙදීමේ මූලධර්මය කියලා ඔයාලට ඉඩ තියලා තියෙන ටිකේ මේ ටික හදාගෙන උදාහරණ ගානත් පොඩිවට ලියා ගන්න. උදාහරණ ගානත් පොඩිවට ලියා ගන්න. හරිද පුතේ?
රයිට් හරිද පුතේ? හරි. මොකද? කොයි එසේගේ? ඒක මේකද? ඔක තිබ්බනේ බා. බලන්න පස්සේ දුකෙන් අහන්න ඕන. මේක පේපරේ නැද්ද ඒ ගන්න? මේක නෑ. අර අනිත් ෆයිල් එකේ බලන්න මේ ප්‍රශ්නේ තියෙද කියලා. ඒ ෆයිල් දෙකෙන් එකක ඇති බා. ඒකෙත් නෑ. ඒකේ තියෙනවා මේ ස්ට්‍රක්චර් දෙකනේ. ඒ දෙක ලිව්වද? තව ෆයිල් එකක් ඇති පුතේ එහෙනම්. මේ පිටිපස්සේ. මෙතන ඒක මේ කැලල මම වෙනස් කරා හොඳේ. මේ කැලලට ඉඩ තියලා ඉතුරු ටික හදාගෙන යන්න හොඳේ. මේ කැලලට පොඩ්ඩක් මේ වගේ පටි භාගයක් ඉඳ තිබ්බනම් ඇති හොඳේ. හරි. හරිද දරුවනේ? මේකෙත් ගාන හදලිමුද? හයියෙන් යන හදලිමුද ඉන්ටර්වල් එක ගමුද? හදලිමු. පොඩ්ඩක් ගාලා එක හදලිමු. හරි? ඊම තමයි කොහොම හරි ගේමක් ගන්නවා. සෙට් එකම කොහොම හරි කැම්පස් යන්න ඕන පුතේ. හරි? සෙට් එකම කැම්පස් යන්න ඕන. හරි? කොහොම හරි සෙට් එක මේ එකෙක් දාලා තනියෙන් යන්න හිතන්න එපා. හරි? කොහොම හරි තමන්ගේ යාළුවා ඇදගෙන යන්න හදන්න පුතේ මේ ගමනේ. හරි? හරි? හරි පුතේ. හරි දරුවනේ. හරිද? රයිට්. හරි අපේ දරුවෝ හරිද වැඩේ? හරි. කෝබන් තාම ලියනවද? හරි ඉක්මනට ලියන්න. ඉක්මනට ලියාගමු අපි. ඉවර නම් අර අපි කලින් හැදුව ගාන තියෙනව නේද 21 22 22 වෙනි ගානම ආපහු දෙනවා 22 වෙනි පිටුවේ 23 වෙනි ගාන විදියට. ඒ ගානමයි දීලා තියෙන්නේ. ඒ ගාන අපි කලින් හැදුවේ මොන මූල ධර්මෙන්ද? කලින් හැදුවේ පුතේ විභව බෙදීමේ මූල ධර්මෙන්. දැන් හදන්න යන්නේ මොකෙන්ද? ධාරා බෙදීමේ මූල ධර්මෙන්. විභව බෙදීම නම් විභව බෙදීම, ධාරා බෙදීම නම් ධාරා බෙදීම ඕන එකක්. ඕන එකකින් ඕනම ගානක් හදන්න පුළුවන්. අපි බලමු ධාරා බෙදීමෙන් මේ ගාන හදන්නේ කොහොමද කියලා. හරි. හරි ලියාගෙන ඉවරයිද දරුවෝ? පුතේ ලියාගෙන ඉවරයිද දරුවනේ? හරි. හරි. 22 වෙනි පිටුවේ 23ට එන්න ඒකත් කලින් ගානමයි. මේක හදන්න යන්නේ මොන මූල ධර්මෙන්ද? ධාරා බෙදීමේ මූල ධර්මෙන්. ඔන්න බලන්න හදන විදිය පුතේ. ඒකෙත් අර A හා B අතර විභවය 10යි වෝල්ට් කරගන්න. A හා B අතර විභවය 10යි වෝල්ට් කරගන්න. හරි. කරගෙන මේ පැත්ත බලන්න. අපි යන්නේ ගාන කොහොම හදන්නද? ධාරා බෙදීමේ මූල ධර්මයෙන්. ඔන්න බලන්න පුතේ වැඩේ කරන විදිය. හරි. මේක හරි ලේසි. කලින් එකත් ලේසි, මේකත් ලේසි. හරි. හිතන්න පුතේ දැන් අපෙන් අහන්නේ C හා D අතර විභවය. අපි දන්නේ නැහැ. මේ අතර යම් විභවයක් දීලා තියෙනවා. දීපු හින්දානේ මෙතෙන්ට 10ක් ඇවිල්ලා තියෙන්නේ නේද? හරි. අපි හිතමු මේ පරිපතේ මෙතනින් ඇතුළට පරිපතේ තුලට ගලන ධාරාව I කියලා. කැමති කෙනෙකුට මෙහෙන් ගන්නත් පුළුවන්. ලේසි මෙහෙන් ගත්තොත් I කියලා හිතමු. එහෙම හිතුවොත් මෙතනින් පල්ලහැට යන ධාරාව කොච්චරද? I. මෙතෙන්ට එනවා I. ඔන්න ඔතනින් පස්සේ හිතන්න ඕන මේ පැත්තේ ප්‍රතිරෝධ කීයද? අහගෙන ඉන්න. මේ පැත්තේ ප්‍රතිරෝධ කීයද? 6IR. මේ පැත්තේ මුළු ප්‍රතිරෝධ කීයද? 3IR. 6IR 3IR.
6R 3R නම් ප්‍රතිරෝධ අතර අනුපාතය කීයද? 6ට 3යි. ඒ කියන්නේ පුතේ 2ට 1යි. මේ පැත්තේ ප්‍රතිරෝධය සහ මේ පැත්තේ ප්‍රතිරෝධය අතර අනුපාතය එනවා 2ට 1ක්. මම ඒක චුට්ටක් මෙහෙම පැත්තකින් ඇඳලා පෙන්නන්නම් ඔයාලට. ඔහොම ඇවිල්ලා ධාරාව යනවා පැති දෙකකට. හරි. එතන ධාරාව ඔහොම ඇවිල්ලා පැති දෙකකට යනවා මෙහෙම. ඔය පැති දෙකට යනකොට මේ පැත්තේ ප්‍රතිරෝධය සහ මේ පැත්තෙන් ඔහොම ගිහිල්ලා මෙතෙන්ට සෙට් වෙනවනේ පුතේ. ඔහොම ධාරාව යන්නේ. දැන් මෙතෙන්ට නිකන් ආපු ධාරාව I. මෙතෙන්ට නිකන් ආපු ධාරාව I. මේ පැත්තයි ගත්තොත් ප්‍රතිරෝධ අතර අනුපාත වෙනවා පුතේ 6ට 3යි. ඒ කියන්නේ 2ට 1යි. ප්‍රතිරෝධ අතර අනුපාත කීයද? 2:1යි. ප්‍රතිරෝධ අතර අනුපාත කීයද? 2:1යි. එහෙනම් ධාරාව යන්න ඕන කොහොමද? එහෙනම් ධාරාව යන්න ඕන පුතේ 1:2 අනුපාතයටනේ. මේ ප්‍රතිරෝධ අතර අනුපාතයේ පරස්පරයටයි හැමතිස්සෙම ධාරාව බෙදෙන්නේ. පැහැදිලිද? හරි. දැන් එහෙනම් මට කියන්නකෝ I ගෙන් කොච්චර මේ පැත්තෙන් යන්න ඕනද කොච්චර මේ පැත්තෙන් යන්න ඕනද? I එනවා මේ පැත්තට කොටස් එකකුයි මේ පැත්තට දෙකකුයි යන්න නම් කොටස් කීයකට බෙදෙන්න ඕනද? 3කට බෙදෙන්න ඕන. 3කට බෙදිලා මෙහෙන් යනවා කොච්චරක්ද පුතේ? I බෙදෙනවා 3කට 3න් බෙදිලා ඒ වගේ පංගු එකයි මේ පැත්තට. මේ පැත්තෙන් කොච්චර යනවද? I බෙදෙන්න ඕන 3කට කොටස් 3කට බෙදෙන්න බෑ මේ පැත්තට එකයි මේ පැත්තට දෙකයි නා. බෙදිලා මේ වගේ කොටස් කීයක් මේ පැත්තෙන් යනවද? දෙකක් යන්න ඕන. පැහැදිලිද දරුවනේ? එහෙනම් මෙතනින් පල්ලෙහාට යන ධාරාව මං කෙලින්ම ලියනවා I බෙදීම 3යි. මෙතනින් මේ පැත්තට යන ධාරාව මම ලියනවා 2යි I බෙදීම 3යි. ඒ කොටස පැහැදිලිද පුතේ? පිටිපස්සේ දරුවෝ ඒක පැහැදිලිද? I බෙදීම 3 2යි I බෙදීම 3 ගත්ත එක පැහැදිලිද? පුතේ පැහැදිලිද ඒක? හරි. දැන් එහෙනම් මෙතනින් I බෙදීම 3 මෙතෙන්ට එනකම් එනවනේ. මෙතනින් 2යි I බෙදීම 3 මෙහෙම ඇවිල්ලා මේක කොහාටවත් සම්බන්ධ නැහැ. ඒ නිසා ඒ ධාරාවමයි මෙතනිනුත් යන්නේ. එයා මෙහෙම ඇවිල්ලා මෙතනින් මෙතෙන්ට 2යි I බෙදීම 3යි I බෙදීම 3යි එකතු වෙලා I විදියට මෙතනින් ධාරාව එළියට යනවා. හරි මේ ධාරාව ලකුණු කරගත්ත විදිය පැහැදිලිද පුතේ? ධාරාව ලකුණු කරපු විදිය පැහැදිලිද? පිටිපස්සේ දරුවෝ මේක අහගෙන ඉන්න පුතේ. කියලා දෙන වෙලාවට අහගෙන ඉන්න. මේක පැහැදිලිද මේ ධාරාව ලකුණු කරගත්ත විදිය? හරි. දැන් මට ඕන මොකද්ද පුතේ? C හා D අතර විභව අන්තරයනේ. මේ අතර විභව අන්තරය ඕන. ඒක හොයන්න විදියක් ඕන මට. මම මෙතන දාගත්තොත් පුතේ B කියලා මෙන්න මේ ලක්ෂය. මෙතන ඉඳන් මෙතෙන්ට තියෙන විභවේ මට ලියන්න පුළුවන් කොහොමද? මෙතන ඉඳන් මෙතෙන්ට තියෙන විභවය මට ලියන්න පුළුවන්. පුතේ මේක B කියලා ගත්තොත් පොදුවේ මම මෙතන B කියලා දාගන්නම්. V B ට සාපේක්ෂව C මේ මෙතෙන්ට වඩා මෙතන විභවය ලියන්න පුළුවන් කවුරු විදියටද? IR ගුණිතය විදියට. IR ගුණිතය I වාරයක් ප්‍රතිරෝධනෝ පුතේ 4IR. මෙතන ඉඳන් මෙතෙන්ට තියෙන විභවය ලියන්න පුළුවන් කොහොමද? V D ට සාපේක්ෂව B ලියන්න පුළුවන් කොහොමද? මෙතෙන්ට වඩා මෙතන විභවය කොච්චරද කියලා ලියන්න පුළුවන් කොහොමද? I බෙදීම 3 වාරයක් I බෙදීම 3 වාරයක් මේ IR ගුණිතෙන් ලියන්නේ ධාරාව I බෙදීම 3යි ප්‍රතිරෝධය 6IR. පැහැදිලිද මේක? මෙහෙම විභවය ලියන්න පුළුවන් කියන එක තේරෙනවද පුතේ? ලියන්න එපා මෙහෙ බලා ගන්න. මෙහෙම ලියන්න පුළුවන් කියන එක දරුවන්ට තේරෙනවද? මෙහෙම ලියන්න පුළුවන්. දැන් අපි දන්නේ නැත්තේ මොකද්ද? I දන්නෙත් නැහැ, R දන්නෙත් නැහැ. I දන්නෙත් නැහැ, R දන්නෙත් නැහැ. අපි I ගේ අගය R ඇසුරින් හොයාගත්තොත් I ගේ අගය R ඇසුරින් හොයාගත්තොත් මෙතෙන්ට ආදේශ කරාම R පද කැපිලා ගිහිල්ලා අපිට අන්තිම උත්තරයකට යන්න පුළුවන්. හරි. අපි බලමු I ගේ අගය හොයාගන්න පුළුවන් තැනක්. මෙන්න මෙතන විභවය දීලා නේද තියෙන්නේ අපිට. මම මෙතෙන්ට දානවා පුතේ ඕම් නියමය. කැපිටල් R ට. ඕම් නියමය දැම්මොත් V සමානයි IR. එයා හරහා විභවය පුතේ 10යි වෝල්ට් කියලා කියනවා. ගලන ධාරාව කොච්චරයිද? 2යි I බෙදීම 3යි. එතන ප්‍රතිරෝධය කැපිටල් R. I නේ හොයාගන්න ඕන. I හොයාගන්න ඕන R ඇසුරින්. 3 මේ පැත්තට ගේන 3 වරක් 10 30යි වෝල්ට්. 2 මේ පැත්තට ගෙනාව බෙදීම 2 සමානයි IR. ඔතනින් මට පුළුවන් හොයාගන්න පුතේ I සමානයි
R ගෙනුත් බෙදන්න 30 දෙකට බෙදුනොත් කීයද? 15යි වෝල්ට් බෙදීම R කියලෙනවා කවුද? I සඳහාගේ. ඔන්න අපි I හොයාගත්තා. දැන් අපි මොකද්ද හොයන්න ඕන? D හා C අතර විභවය. V D හා C අතර විභවය මට ලියන්න පුළුවන් පුතේ. V B හා C අතර විභවය ධන V D හා B අතර විභවය විදියට. මෙතන ඉඳන් මෙතෙන්ට තියෙන විභවය ලියන්න පුළුවන් මේ විභවය ධන මේ විභවය විදියට. එහෙනම් අපි ඒක ලියමු. B හා C අතර විභවය පුතේ. B හා C අතර විභවය I වාරයක් 4යි R ධන D හා B අතර විභවය I බෙදීම 3 වාරයක් 6යි R. අපි ආදේශ කරමු පුතේ අයිට අපිට ආව 15යි වෝල්ට් බෙදීම කැපිටල් R වාරයක් 4යි R ධන I බෙදීම 3 එතන I ධාරාව 15යි වෝල්ට් බෙදීම කැපිටල් R බෙදීම 3ක් තියෙනවා වාරයක් 6යි R. අපි සුළු කරලා බලමු පුතේ මොකද වෙන්නේ කියලා. R ට R සුළු වෙනවා 15 වරක් 4 60යි වෝල්ට් ධන 3 1යි 3 2යි R ට R සුළු වෙනවා 15 2ක් 30යි වෝල්ට්. එහෙනම් පුතේ 60යි 30යි 90යි වෝල්ට්. කලින් උත්තරේම ලස්සනට එනව නේද? රයිට්? මේ අපි හැදුවේ කොහොමද මේ ගාන? ධාරා බෙදීමේ මූල ධර්මයෙන්. එහෙනම් ඔන්න ඕන විදියකින් ගානක් ගොඩ දා ගන්න ඔයාලට මේ මූල ධර්ම දෙක පාවිච්චි කරන්න පුළුවන්. මේවෙන් ගණන් තව ගොඩක් අපි හදනවා ලබන සතියේ රයිට්? හරි? අද දවසේ මේ මූලික සංකල්පයි කතා කරන්නේ. ඒතකොට ලබන සතියේත් අපි තව ටිකක් හදනවා. අද පේපරේත් ඔයාලට මේ වගේ ගණනුත් කීපයක් දීලා තියෙනවා. පොඩ්ඩක් උත්සාහ කරලා බලන්න. රයිට්? හරි. ගාන ලියාගමු පුතේ. ගාන ලියාගෙන විනාඩි 10ක් වගේ ඇති නේද ඉන්ටර්වල් එක? මොකද? කඩේ. ඇයි අනුන්ට කඩේ යන්නේ? ඉතින් එයා කියපු එක එයා කියව මොකටද කියන්නේ? ඒතකොට දවල් ඉන්ටර්වල් එකේ මොකද කරේ? ඒක මොකද කරේ? ටීකනේ. හරි ශනිකව ගන්න පුළුවන් නේ දැන්. කෑම කෑවේ නැති දරුවෝ ඉන්නවනම් විනාඩි 10න් ටක් ගාලා කාලා එන්න. හරි මොකද කරේ? බීන් වෙන පොඩ නෑ බීනේ පෙනුම බලපන්. ඇයිද? එකයි බෝම්බයයි තියෙන්නේ. හරි? දුලි හાર્ට් එකයි බෝම්බයයි. හරි. කෑග ගහන්න. හරි.
රයිට් හරි. හරි ලියාගෙන ඉවරයි නම් 2:35යි වෙලාව 2:45ට විනාඩි 10ක ඉන්ටර්වල් එකක් තියෙනවා. මේ ඉන්ටර්වල් එක දෙන්නේ වොෂ්රූම් යන්න, වතුර එකක් බීලා එන්න, චුට්ටක් ඇඟේ හිරි ගතිය පොඩ්ඩක් ඇරෙන්න, මෙතන පඩිපෙලෙන් බැහැලා අන්න මෙතන පඩිපෙලෙන් උඩට නැගලා අර පැත්තේ රවුම ගිහිල්ලා හැම ඇවිල්ලා මේ පඩිපෙලෙන් ආයි උඩට එන්න පුළුවන්. හරි? ආ? කෑවේ නැද්ද? කෑවේ නැති අය? කෑවේ නැති අය ගොඩක් ඉන්නව නේද? ඒ කියන්නේ අනිත් දවසේ මම දවල් ඉන්ටර්වල් එක විනාඩි 10ක් දෙන්නම්. එතකොට මේ ඇයි ඉතින් දවල් ඉන්ටර්වල් එක කාලා නැහැ නේ මේ දරුවෝ? විනාඩි 10යි කාලා එන්න පුතේ ඉක්මනට. හරි කන්න ඕන දරුවෝ කාලා එන්න. මේ පිරිමි ළමයින්ට කියන්නේ පේපරේට අනවශ්‍ය විදියට බලක් වෙලා ආවොත් හරි ඇතුළට ගන්නෙ නැහැ එළියෙම තියෙනවා හොඳ. ඇතුළෙම ගන්නෙ නැහැ එළියෙම තියෙනවා වැඩිපුර බලක් වෙලා ආවොත් හොඳ. හරි. හරි. 2:45 වෙනකොට ඇතුළට එන්න ඕන. 2:45 රයිට් හරි ඉන්ටර්වල් පටන් ගත්තා. මොකද? එම්බේ ඔරලොන්ස් වෙන්නේ මේකෙන් ඉන්ටර්වල් දුන්නේ.